හරි. ආයුබෝවන් කියන ළමයින්ට වගේම දෙමව්පියන්ට වැඩ ගොඩක් තියෙන වෙලාවක චූටි වෙලාවක් මං ගන්නවා ඔයාලගේ වටිනා කාලයෙන්. ඔන්ලයින් අම්මිලාට මාව ඇහෙනවද? ඔව් ටීචර්. ඇහෙනවා. හරි. විශේෂයෙන්ම කතා කරන්න කීපයක් දේවල් තියෙනවා හේතු දරුවොත් එක්ක කතා කරනකොට මට පොඩි දේවල් ටිකක් දැනුණා. මං හිතුවා අම්මලාට ඒ චුට්ටක් දැනුවත් කරන්න ඕනේ. මොකද දැන් දරුවෝ සමහර දේවල් ඔයාලට කියනවා. සමහර දේවල් මගෙත් එක්ක කියනවා. සමහර පාසලේ ගුරුවරයාට කියනවා. එහෙමනේ. එතකොට දැන් ඒගොල්ලෝ අපිට කියන දේවල් ඔයාලා දන්නේ නැති දේවල් වෙන්නත් පුළුවනි. දරුවෝ ගොඩක් වෙලාවට ගුරුවරයා ළඟදී හරි ඕපන් නේ, විවෘතයි. එතකොට මං හිතුවා දැන් ඒගොල්ලෝ නොදන්න, ඔයගොල්ලෝ නොදන්න මම දන්න දේවල් අපි දෙගොල්ලෝ හුවමාරු කරගත්තොත් අපිට තව ටිකක් මෙයාලව අපි හැමෝගේම අරමුණ මොකද්ද? ඉන්න මට්ටමින් චුට්ටක් අපි උඩට ගන්න ඕනේ කියන එක. ඒ චුට්ට එයාලා යනවට වඩා වැඩි දුරක් අපිට තල්ලු කරන්න පුළුවනි අපි දෙගොල්ලන්ගෙම එකමුතුව ආවොත්. ඒක නිසා මට හිතුණා කල් නොයවා ඉක්මනට පේරන්ට්ස් මීටින් එකක් ගත්තොත් හොඳයි කියලා. ඉතින් ඒ නිසා මේ කාලේ පොඩ්ඩක් මට දෙන්න. පළවෙනිම දේ අපේ පන්ති වෙන විදිය දැන් දන්නවා දෙමව්පියෝ. එතකොට එක වසරේ ඉඳලා පහ වසරේ පන්ති සිද්ධ කරනවා. මං එකෙන් පටන් ගන්නම්. සාමාන්‍ය එකේ අපි පන්ති කරන්නේ නැහැ කියන තැන හිටියට දැන් ඒ තැන වෙනස් කරලා එකේ පන්ති දෙමව්පියෝ ඉල්ලන්න පටන් ගත්තා. දැන් මගෙන් ඉල්ලන පෙර පාසල පන්ති ඉල්ලනවා. ඒතර ඒකට චුට්ටක් මං අකමැති. හේතුව ඒ කාලේ ළමයි නිදහසේ අපි ඉන්න දෙන්න ඕනේ කියන එක. ඒක මං දැඩි ලෙස ඉන්නවා. නමුත් එකේ පන්තියේ මම කරනවා කියන තීරණයට ආවේ. මොකද මම ඉස්කෝලේ කාලේ එක වසර කරා, දෙක කරා, පහ වසර කරා. ඒතර මට හිතෙනවා මං පහ කරනකොට මම යද්දී හොඳටම ගත්තේ මේ පහට එනකොට ළමයි ගොඩක් පිල්ලම් බෑ, අකුරු කැතයි, ප්‍රශ්න ගොඩයි. ඒක මූලිකම එක දෙක හැදුන් නැත්තම් ළමයා අර ඒ තැනට ගෙනියන්න හරි අමාරු. ඒ කියන්නේ දැන් අපි ගෙයක් නිවසක් හැදුවත් මොකද කරන්නේ? හොඳ නැකතක් බලලා වේලාවල හොඳ ෆවුන්ඩේෂන් එක අපි හොඳටම දානවානේ. නිදන් දාලා ඔක්කොම කරලා ඒක හදන. අන්න ඒ වගේ තමයි දරුවෙක්ගෙත් මූලිකම අවධිය කියන්නේ ප්‍රාථමිකයේත් දැන් බබා හම්බෙන්න ඉන්නකොට අම්මා මාරට බලනවානේ අපි. පූර්ව ප්‍රසව වෛද්‍ය කියනවානේ. එතකොට බබා හම්බුණාට පස්සෙත් මුල් අවුරුදු දෙක හරියට බලනවා අපි. බලනවානේ. ගෙදරකට එක්කගෙන යන ගොඩාක් අපි ආව පරිස්සම් කරනවා. ඒ වගේම ඊට දෙමාපිය ඊළඟ දේ පෙර පාසල කියන තැන. එතනත් හරි පරිස්සමෙන් බබාව ගෙනින් තියලා බලනවා. ඉතින් මේ තැන්වලදී පිළිවෙලට මේ ටික හරියට වෙන පවුල් තියෙනවා. හැබැයි සමහර අවස්ථාවලදී මොන යම් හෝ හේතු නිසා මේ පොඩි පොඩි තැන්වල ගැටලු එන තැන් තියෙනවා. එක වසර ගොඩක් වෙලාවට දෙමාපියෝ තෝරගන්නේ ජනප්‍රියම පාසල කියන කැටගරිය ගන්නවා ඔයගොල්ලෝ. ඊට පස්සේ අර පවුල අතර සමාජය අතර අපි කැපී පෙනෙන්න ඕන කියන තැනට ඒක බලනවා. ඒ බලලා ගොඩාක් දුර පාසලක් වෙන්න පුළුවනි ගෙනියනවා බබා. ඉතින් ඒක මමත් අම්මා කෙනෙක් විදිහට මටත් දුවලා දෙන්න කියන එයාලා චුට්ටි කළා මමත් ඒ දේ කරා. ඇයි අපි හැමෝටම කියන්නේ දැන් අපේ පාසල් පද්ධතිය අර පහසුකම් ටික හැමෝටම එක වගේ නැහැනේ. නැහැ. එතකොට අපි හැමෝම කැමති අපිට වඩා තැනක අපේ දරුවා ඉන්නවා දකින එක තමයි අපි හැමෝගෙම හීනය. දැන් පාසල තියෙද්දිත් ඇයි අහපුවා පෞද්ගලික පන්සල් දරුවා ගෙනියන්නේ? ඒ මොන හරි දැන් අච්චර අපි තෝරලා කළ ජනප්‍රියයි කියලා ප්‍රසිද්ධයි කියලා ජාතික පාසල් කියලා ඔහොම කොච්චර දැම්මත් හැබැයි මේ පන්ති කාමරේ වැඩිපුරම ඉන්නේ මගේ පන්තියේ ජනප්‍රියයි ජාතික පාසල් වල දරුවෝ. ඇයි එහෙම වෙන්න හේතුව? ආයේ මම මට ඇඟිලි දික් කරගන්න මම ඇතුළු මගේ ගුරු පරපුරට ඇඟිලි දික් කරගන්න සිද්ධ වෙනවා. ඒක වෙලා තියෙන්නේ කොතනකදී හරි ප්‍රශ්න මත තමයි මේ ගැටලුව ඇති වෙලා තියෙන්නේ. මම ඇත්තටම අකමැති, මම පෞද්ගලික පන්ති කරත් පන්ති කියන සංකල්ප අකමැති. ඒ දරුවෝ හරි වෙහෙසටපත් වෙනවනේ. එතකොට ඒක වෙහෙසක්. ඉස්කෝලේ දැන් ගොඩාක් දුර ඉස්කෝලේකට යනවා කියන්නේ බබා. ඒකට උදේ මේ අඩුම 7ටවත් ඇහැරෙන්න ඕනේ. ඔව්නේ. අම්මලාත් ඇහැරෙන්න ඕනේ. ඇහැරලා නිදි මර ගාතේ එක ඉස්කෝලේට තල්ලු කරලා දානවා. ඊට පස්සේ එතන ඒ කාලය ඇතුළත මොනවා කරනවද දන්නේ නෑ. දඟලනවා, දුවනවා, සෙල්ලම් කරන, ඉගෙන ගන්නවා, ගුටි කනවා, බැනුම් අහනවා, ඔක්කොමත් එක්කලා ආ 1:15 12:15 ඉවර වුණාම ආයෙ ගෙදර ගේනවා. සමහරට ගෙදර ගේන්නෙත් නෑ. ඒ යුනිෆෝම් එක පිටින් තල්ලු කරනවා තව පන්තියකට. ක්‍රීඩාවට ඇදලා දාන ඔහෙම ඒක පුදුම ස්ට්‍රෙස් එකක්. ඒක මම දන්නේ නැහැ. ඕක එක දරුවා ඉන්න දෙමාපියා ගොඩක් මේ දේ කරනවා. දෙවෙනි දරුවා ඉන්න දෙමාපියා ටිකක් කරනවා. 3 4 වගේ ඉන්නකොට ඔය තත්ත්වය තේරුම් ගන්නවා. ඊට පස්සේ එතකොට අර පළවෙනි දරුවා ඉතින් හිම්බත නොකවුට් වෙලා ෆ්ලැට් වෙලා ඉන්නේ. ෆ්ලැට් එක ගැන හොයලා බලන්න දෙයක් නෑ. මේ මගේ ගුරු ජීවිතේ ලැබපු අත්දැකීම්. එතකොට මම සහෝදරියක් විදිහට මට තව අක්කලා ඉඳලා ඒගොල්ලන්ගේ ලැබපු අත්දැකීම්, ඊට පස්සේ මම යාළුවෙක් විදිහට, මිතුරියක් විදිහට ඒ ලැබපු අත්දැකීම්, අදටත් මම ඉගෙන ගන්න ශිෂ්‍යාවක් යුනිවර්සිටි එකේ. එතකොට ඒ ලැබෙන අත්දැකීම්. එතකොට අපිට දැන් මේ කාලේ වෙනකොට මම අධ්‍යාපන ක්ෂේත්‍රේ ගොඩක් ඉහළම ඉන්න කට්ටියත් එක්ක අපි ස්ටඩීස් කරා. එතකොට අපිට ඒ එකතු වෙලා අපි කතා කරන දේවල් එනවා. දැන් අදත් මම ලෙක්චර් එකේ උදේ හිටියේ. ලෙක්චර් දෙකක් අද තිබුණා. ඒත් අදත් කරේ ප්‍රාථමිකයේ, ද්විතීයකයේ, කනිෂ්ඨයේ මොනවද මේ තැන්වල මොනවද මග ඇරුණු තැන්. එතකොට අපේ එක ටීචර් කෙනෙක් කිව්වා මැඩම් අපිට අගින දෙක කරගන්න තැනක් වෙලා තියෙන්නේ කියන එක. ඊට පස්සේ මැඩම් කිව්වා නැහැ. දැන් දෙමාපියෝ ඔයාලගෙන් බලන්න මම බලාපොරොත්තු වෙන කියලා. ඔයාලා කවන්න ඕනේ ළමයාට. මැඩම් කියපු කතන්දරට. ඔයාලා කවන්න ඕනේ. ඊට පස්සේ අර වොෂ්රූම් යන්නේ කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ කන හැටි කියලා දෙන්න ඕනේ. ලියන හැටි කියලා දෙන්න ඕනේ. ඊට පස්සේ විටමින් ටික දෙන්න ඕනේ. බර කිරන්න ඕනේ. දත් බලන්න ඕනේ. හැදියාව හදන්න ඕනේ. ඔක්කොම ටික ඔයා කරන්න ඕනේ. මේ පොඩි වෙලාවේදී. ඒතර හිතන්න ඇත්තට දෙමාපියෝ බලාපොරොත්තු වෙන්නේ ගුරුවරයාගෙන්. ඔව්ද නැද්ද? බලාපොරොත්තු වෙනවා. එතකොට ගුරුවරයාට සිලබස් එක ඇතුලේ උගන්වන්න තියෙන කාලේ උගන්ව ගන්න හම්බ වෙන්නේ නෑ. එතකොට කියන ළමයාට අකුරු ටික බෑ, ටීචර් හරි අකුරු ටික උගන්වලා නැහැ, පිල්ලම් ටික බෑ, ඒක කරලා නැහැ. මේ එකතු කිරීම ළමයාට බෑ, අඩු කිරීම බෑ. ඉතින් මේව කරන්නේ කොහොමද? රට එකත් හදන්න ඕනේ. එතකොට ඔය වගේ ලොකු කැපැසිටි එකක් තියෙන අපි නොදන්න අපිට හඳුන ගන්න බැරි වුණ ලොකු කැපැසිටි එකක් ඇතුලේ අපි මේ හැමෝම දුවනවා. ලොකු රේස් එකක් මේක. ලොකුම ලොකු රේස් එකක්. නතර වෙන්න බැහැ. රිලේ එකක් වගේ බැටන් එක අරන් අරකට දුන්නොත් අපි ඊළඟ තැන අල්ලලා දුවන්න මොන නතර වෙන්න බැහැ. හැබැයි කොහොමද හරි අපි මේක ක්‍රමවත්ව කරගන්න ඕනේ. මට හිතෙන්නේ එතනයි. ක්‍රමවත්ව කරගත්තා නම් මේ ප්‍රශ්නේ නැහැ. ඒ නිසා ක්‍රමවත්ව කරගන්නේ කොහොමද කියන චුට්ටක් දැන් අර මට ඇත්තටම හිතුණා අපි ඉගෙන ගන්නවා. එතකොට අපි එක තැනක ඉඳලා ඉගෙන ගත්තට අපි ළමයින්ට උගන්වනවා. නමුත් දෙමාපියෝ අපි හම්බ වෙන්නේ නෑ. අපි අත්දැකීම් අපි යාළුවෝ එයාලා චුට්ටක් හිතන්න පටන් ගන්නවානේ. මට ඒක හොඳයි. මේ එහෙම අපි දෙමාපියෝ දෙක අපි දෙගොල්ලෝ කතා කරොත් දැන් මම ඉස්කෝලේ නම් ගොඩක් මම දෙමාපියන්ට කතා කරා. නමුත් මට පෞද්ගලිකව ඔයගොල්ලෝ කතා කරන්න හම්බ වෙලා නෑ. ඊට පස්සේ මං හිතුවා නෑ කතා කරොත් මේක චුට්ටක් තේරුම් ගන්න අපිට මේක ටිකක් ලිහාගෙන කරගෙන යන්න පුළුවන් වෙයි කියන ඒ තැන මට ආව නිසා මං කතා කරන්න හිතුවේ. එතකොට අපි පන්තියේ මට්ටම බැලුවොත් මං එක පන්ති කරනවා, අපි විෂයන් සිලබස් එක කරනවා. ගොඩක් මම එයාලට එක වසරේ නම් ගොඩක් අකුරු පැත්තට බර කරලා වැඩ කරනවා. දෙක වසරත් ලොකුවට පන්නගෙන වැඩ කරන්නේ නැහැ. තුනත් එහෙමයි. හැබැයි 1 2 3 මුල ඉඳලා එන දරුවට 4 5 පන්නන්න උවමනාවක් වෙන්නේ නැහැ. ඇයි එයා ඒ ක්‍රමවත් භාවය දන්නවා, අකුරු ටික ලියන්න දන්නවා, කොච්චර ස්පීඩ් වැඩ කරන්න ඕනද ඒ ටික ඔක්කොම දන්නවා. එතකොට මම ඉස්කෝලේ කරන ඒ ලෙවල් එකට පන්තියත් කරනවා. දැන් සමහර පන්තිවල අපිට කරන ප්‍රමාණය අඩු වෙනවා කියනවනේ ඉස්කෝලේ එකත් එක නැහැ. එහෙම නැහැ. ඉස්කෝලේ ගොඩාක් ඇක්ටිවිටි යනවා. ඊට පස්සේ ස්කූල් එකේ සිලබස් එක ගොඩක් වුණාට ඉස්කෝලේ විෂය බාහිර ක්‍රියාකාරකම් වැඩි. ස්පෝට් මීට් තියෙනවා, ක්‍රීඩා, ඊට පස්සේ ඔය වෙන ක්‍රීඩා තරඟ වලට යවන්න තියෙනවා, කලා උළෙල, විද්‍යා උළෙල ඔක්කොම තියෙන අවුරුදු ඔක්කොමත් එක්කනේ ඉස්කෝලේ මේ ටික යන්නේ. එතකොට එයාලට අරවත් කවර් කර කර තමයි යන්නේ. ඊට පස්සේ පේරන්ට්ස් මීටින් එක, ස්ටාෆ් මීටින් එක, ගුරු පුහුණු එක ඔය ඔක්කොමත් තියෙන. හැබැයි මට ඒවා අපේ පෞද්ගලික ක්ෂේත්‍ර අපිට ඒක ටික නැහැනේ. අපි ඒවා අපි ස්කූල් ටයිම් එකේ කරනවා. හැබැයි පෞද්ගලික හවස නිසා අපිට ඒ ටයිම් එක අපිට ඒක ඉතුරු නිසා තමයි නැත්තම් බලයි සතියේ දවසක් මේ කරලා කොහොමද ඉස්කෝලේ එකත් එක්ක ටීචර් මේ කරන්නේ කියන ඔයාලට ගැටලුවක් ඇති. අරක තමයි හේතුව. එතකොට අර අනවශ්‍ය කාලය ටික අපි අයින් කරනවා. සිලබස් උගන්වන්න ඕන, උගන්වන්න ඕන නැති කොටස් ටිකකුත් තියෙන. ඇත්ත වශයෙන්ම කිව්වොත්. එතකොට උගන්වන්න ඕන ටික තමයි අපි ක්ලාස් එකේ ටාගට් වෙලා කරන්නේ. එතකොට ඒකෙන් තවත් ළමයි කාලේ ඉතුරු වෙනවා. ඊට පස්සේ උගන්වන්න ඕන ක්‍රම මොනාද? ඉගෙනීම් ටෙක්නික්ස් තියෙනවා. ටීචින් ටෙක්නික්ස් ටික. එතකොට ඒවත් එක්ක කරගෙන ගියාම කාලේ උපරිමයෙන් බැලන්ස් කරලා වැඩ කරන්න පුළුවන්. ගොඩක් දුරට මම තර්ඩ් ටර්ම් එකේ අන්තිම මාසයක් එකහමාරක් වෙනකොට ගිය අවුරුද්ද නම් වෙන මාස දෙකක් වෙනකොට අපි සිලබස් සම්පූර්ණයෙන්ම කරලා ඉවරයි. රිවිෂන් පේපර්ස් උත් කරලා එතන හොඳටම පර්ෆෙක්ට් අන්තිම කාලේ තර්ඩ් ටර්ම් එකේ කොහොමද අන්තිම මාස අපි සර්ලා කියන මිස්ගේ මේ පාර මේ පේමන්ට් අඩු වෙයි. මං කෝ ඔක්කොම කරලා පේපර්ස් කරලා ළමයි දැන් එන්නේ නෑ සර් කියලා. ඔළුවේ අත ගහගත්තා සර්. ඇයි එහෙම කරන්නේ? මං කිව්වා නෑ නෑ ඉතින් මගේ පැත්තේ මම ගුරුවරයා දෙමාපියෝ දැනගන්න ඕනේ ඒක ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ සර් ඊළඟ අවුරුද්දට ඔක් හැදේ කියලා. ඒත් ඒ කියන්නේ උගන්නලත් ඉවරයි ඔක්කොම ඉවරයි ඉතින් ළමයි එවන්න ඕනේ නෑ නැත්තම් එවන්න ඕනේ නැහැනේ. ඉතින් එව්වේ නැහැ ළමයි ටික. හැබැයි ඊට පස්සේ ආයෙ කොල් කරලා ටීචර් මාර වැඩේනේ ටීචර් මේ මෙච්චර ඔක්කොමත් කරලා ටීචර් ළමයි මොකද මාස එකමාර ගෙදරට ගියා ලකුණු අඩු වෙලා ගහන දෙයක් නෙමෙයි. ඇයි කරලා ඉවරයි කියලා ගෙදර තිබ්බරස මොකද වෙන්නේ? ආයෙ අර ටච් වෙන්නේ නැහැනේ. එතකොට අර රිවිෂන් එක වෙන්නේ නැහැ. එතකොට එයා හිතනවා නතර ඒ මාස එක දැන් මං හිතන්නේ මේ තමයි ඒක හොඳම කාලය. මොකද මාස එකමාරක් ඉස්කෝලේ නිවාඩුවත් හම්බ වුණා ළමයින්ට. ගිය ඩිසැම්බර් වලදී ඉස්කෝලේ එතකොට තර්ඩ් ටර්ම් එක තිබුණේ මේ ජනවරිනේ. ඒ වෙනකොට ළමයි ආපහු නොක් අවුට්. හරි දුකයි මට හදවතට මං බැන්න දෙමාපියන් මොකක් හරි අපරාධේ. දැන් මට එන්න කියන්නේ මැසේජ් දාන්න. එතකොට ඒගොල්ලෝ හිතන්නේ මොකද? ආ මෙයා උගන්නලා ඉවරයි මේ සල්ලි ගෙ නෑ. ඔය අත්දැකීම ලබලම් සමහර දේවල් තියෙනවානේ අපිට අත්දැකීමෙන් අපි දැන් ඊළඟ පාර ඔක කරන එකක් නෑ. හැබැයි ඒත් ඒ අවුරුද්දේ පහේ ශිෂ්‍යත්ව කරපු ළමයි ටික ඒත් තාම මගේ පන්ති. දැන් හයට යනකොට ඒගොල්ලෝ පර්ෆෙක්ට් ප්‍රශ්න ගුණාක්වත්ම නැහැ. ඊට පස්සේ හය වසරේ වැඩ පිළිවෙල ගොඩාක්ම වෙනස්. මේක විශේෂයෙන් පෙර හය වසර දෙමාපියොන්ට හරි වැදගත්. එයාලට දැන් තියරි පන්ති එන දරුවන්ට සිලබස් එක අවුරුද්ද සිලබස් එක මාස හයෙන් ඉවර කරන්න ඕනේ. අගෝස්තු විභාගේ නම් ඇට් ලීස්ට් අපි ජුලයි වෙනකොට සිලබස් ඉවර වෙන්න ඕන. ජුලයි නෙමෙයි ජූන් මැද වෙනකොට සිලබස් ඉවර කරන්න ඕන. ඒක තමයි ටාගට් එක. එතකොට ඉස්කෝලේ කරන්නේ ෆස්ට් ටර්ම් සෙකන්ඩ් ටර්ම් විතරමයි. තර්ඩ් ටර්ම් කරන්නේ නැහැ. හැබැයි මම පහේ ඉන්න කාලේ ඉස්කෝලේ මම තර්ඩ් ටර්ම් වෙනකම්ම කරා. පේපර් එක තර්ඩ් ටර්ම් වෙනකම් හැදෙනවා නෑ කිව්වට හැදෙනවා. ඒකට හේතුව ඇයි? හතර වසරේත් අවසාන පාඩම අපේ අතීත ටික එනවා. එතකොට ඔය ටික පහට ඩෙවලොප් වෙලා තමයි පහේ සිලබස් එකට එන්නේ. එතකොට සිලබස් පේපර් එක හදන කෙනා ඔය හදනවා. ඒගොල්ලෝ දන්නවා ළමයි ටියුෂන් යනවා කියන එක. ළමයි ඉගෙන ගන්නවා කියන එක ඉස්කෝලේ කරන්නේ නෑ ගුරුවරුත්. වෙලාව නැහැ කරන්න එයාලට. ප්ලෑන් කරේ නැත්නම් කරන්න වෙලාව නැහැ. ප්ලෑන් කරොත් කරන්න පුළුවන් බැරි කමක් නැහැ. ඊළඟට ඉස්කෝලේ ගැටලු කරන්නේ නැහැ. දැන් අර ගැටලු රැල්ලක් යන නිසා දැන් ඒ කියන්නේ පහේ තමයි පටන් ගන්නෙ. ඒ කියන්නේ ෆස්ට් ටර්ම් කරන්නෙත් නෑ සමහර ඉස්කෝලේ සෙකන්ඩ් ටර්ම් කරන්නේ නෑ තර්ඩ් අර සෙකන්ඩ් කියන්නේ විභාගෙට ඔන්න මාස දෙකක් තුනක් තියලා පටන් ගන්නවා ගැටලු කරන්න ඕනේ පුතේ විභාග සම්මාන කරන්න ඕනේ පුතේ කියලා අර මෙච්චර විතර පොතක් ගෙනල්ලා ඉතින් එතකොට ළමයාට පිස්සු හැදෙනවා. හරිද? එතකොට ඕගොල්ලෝ කලබල වෙන්න එපා ඒ වෙලාවට. දැන් මෙහෙ පන්ති යන බබලා කලබල වෙන්නම අවශ්‍යතාවයක්ම නැහැ. මොකද එයාලට මුලින් ඉඳලා ඒක කරගෙන යනවා. දැන් තුනේ ආව බබාට තුනේ මගේ එක දෙක මං අතාරම කියමුකෝ තුනේ ඉඳලා පන්ති ආවා නම් එයාට පේපර් ක්ලාස් එක ආවා නම් හත් පහට එනකොට ටෝටලි කරන්න ඔක්කොම කෙරිලා තියෙන්නේ. එතකොට ටීචර් අපි පහේ දැන් ජනවාරි ආපු අය එහෙම එනවනේ. ඔව් එයාලට විසඳුම තියෙනවා මම එයාලට විසඳුම දුන්නානේ. එතකොට එයාලටත් තුන වසරේ හතර වසරේ පේපර් ක්ලාස් ලොග් වෙන්න පුළුවන් ෆ්‍රී සල්ලි ගන්නෙ නැහැ. අනික පේපර් ක්ලාස් එක ගාන රුපියල් 800. මං හිතන්නේ මේ පේපර් ක්ලාස් වල අඩුම ගාන අපේ ආයතනය දරන්නේ. ඒ කියන්නේ ශිෂ්‍යත්වයේ ඉඳලා O level, A level නම් මං හිතන්නේ 1000ක් කොහෙද කුණු කුණු ගාලා කරගත්තා. අනිත් දවස් වැඩි කරන්න දෙන්නේ නැහැ. 800 තමයි ගන්න. ඒ 800ත් මං හිතන්නේ ආයතන 25 එහෙම ගියාට පස්සේ අපි රත් වෙන පොඩි ගානයි. ඒ කියන්නේ එතකොට ඒක කියන්නේ මුදලකට නෙවෙයි කරන්නේ කියන එක මං මේ හේතු ගන්නවන්නේ. ඒක පේපර් ක්ලාස් එක කියන එක ගොඩාක්ම සේවයකට යන දෙයක්. සම්පූර්ණම සිලබස් එක තියරි එක වගේම කෙරෙනවා. ගැටලුවක් ආව ගමන් වීඩියෝ එක දැම්ම පුතේ මේකයි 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 පින්තූරය කියලා සම්පූර්ණ ඒ කියන්නේ A to Z හැමදේම කරනවා. පේපර් ක්ලාස් එකේදී කියන්නේ ඔක්කොම කතා කරනවා අපි එයාලත් එක්ක. පොතේ නෝට් එකක් නැතුව හැබැයි ඔළුවේ ගානට නෝට් එක තියෙනවා එයාලගේ. අහන ප්‍රශ්නෙට ආ ටීචර් අපි එදා අතන අතන කර වීඩියෝ එක බලලා ඒක ලේම කියනවා එයාලට. ඒ කියන්නේ ඒක හොඳ මතකයේ තියෙනවා එයාලට. ඒක නිසා ඒ කියන්නේ තියරි ඇව්වේ නැති වුණත් කමක් නෑ පේපර් ක්ලාස් එක හරියට කන්ටිනියු කරන්න ශිෂ්‍යත්වයේ උඩින්ම යනවා. අත්දැකීමෙන් අත්දුටුව ප්‍රත්‍යක්ෂ අත්දැකීමෙන් කියමු ගිය වසරේ ඉස්කෝලේ කිව්වට කමකුත් නෑ. කොළඹ ප්‍රධාන පෙළේ ජාතික පාසල කාන්තා ජාතික පාසලක වැඩිම ලකුණු දුව මගේ පන්ති ආපු කෙනෙක්. එයා හැබැයි මේ වෙන අමතර පන්ති කිසිම දෙයකට ගියේ නෑ. තුන වසරේ මැද වගේ ඉඳලා දුව මගේ ළඟ ආවේ. අවුරුද්දට මාස දෙකක් වැකේෂන් යනවා. එක්කෝ කොහෙද යන්නේ ඕස්ට්‍රේලියා, UK නැත්තම් මේ පාර අන්තිමට ගියේ කොහෙද ෆ්‍රාන්ස් නේද? ඔහොම යනවා. දැන් පාස් වුණාමත් අම්මා කොහෙද එක්ක යනවා කියලා කිව්වා. මං කිව්වා හෑන්ඩ් බෑග් එක දාන් යන්න කියලා. එහෙම යනවා. ඒ කියන්නේ ශිෂ්‍යත්ව ඉස්කෝලේ මිසුත් කියලා තිබුණා. එයාට එහෙම පාස් වෙයි කියලා මේ එකක් නෑ. ඉතින් ඇයි මේ යනවනේ. යන නිසා ළමයාට පළු යනකම් බයිනවා. ඒ ගුරුවරු එහෙමනේ. ආ මෙයා ඉස්කෝලේ විභාගයට හරියට මාසයක් තියලා මේ ගියා. ෆ්‍රාන්ස් මං කිව්වා ඔයා යන්න පුතේ. යන්න ප්‍රශ්නයක් නෑ කියලා. එයා එහෙ ඉන්න ලොග් වෙනවා ඉතින්. ඉතින් ප්‍රශ්න ඉවරනේ ඉතින්. ලෝකේ දැන් අපේ තාක්ෂණය තියෙයි නම් රට දියුණු නම් ඉතින් ළමයාගේ ඒ සතුට දෙක අනේ ක්ලාස් එකට ලොග් වෙනවා. තව එක දුවෙක් හිටියා හොස්පිටල් එකේ මාසයක් හොස්පිටල් එකේ. මේ එහෙ ඉඳන් ලොග් වෙනවා. ඉතින් ඩොක්ටර් ඉතින් බලාගෙන ඉන්නවා මෙහෙම. දැන් ඉන්න බෙහෙත් ගන්න අර ක්ලාස් එකට. එහෙ වගේ. ඒ කියන්නේ ළමයාට ඒ උවමනාව ඕනේ. එක ළමයාට ඒ ආසාව උවමනාව තියෙයි නම් දෙමාපිය මඟ පෙන්නනවා නම් අපේ ගමන හරිම ලේසි. මං ඒකයි කියන්නේ කොයි වෙලේ එයා සම්බන්ධ වුණත් අපිට කාලය තියෙනවා හදාගන්න ඒ උනන්දු උවමනා ඇති කරගත්තා නම්. ඊළඟ මම දැඩිසේ විරුද්ධ වෙන දෙයක් ශිෂ්‍යත්ව විභාගයට. මං උගන්වනවා. හැබැයි විරුද්ධ වෙනවා. මං උගන්වන්නේ ශිෂ්‍යත්වයේ පාස් වෙන්න කියලා නෙමෙයි. හැබැයි මං උගන්වනවා. ඒක හරියට ගියොත් එයා ශිෂ්‍යත්වයේ පාස් වෙනවා. අර හිර කරලා මිරිකලා බෙල්ල මිරිකලා වැඩ ගන්නවා නෙමෙයි. ඒකට ඒක දෙමව්පියොත් ඒක තේරුම් කරගන්න දරුවා කියන්නේ දරුවා. අපවුනේ. එතකොට එයා ගොඩාක් පන්නගෙන හිර කරගෙන මරාගෙන වැඩ ගන්න එපා. අපිට ඒක එතකොට අවුට්පුට් එක ගන්න බැහැ. එයා දැන් අර මම ඒක අර දුව ගැන මම කිව්වේ හරිම ඊට කලින් අවුරුද්දේ තර්ස්ටන් එකේ පුතා. එයත් ඒ වගේ මගේ පන්ති විතරමයි ආවේ. ෆොටෝස් තියෙන අදටත් වොයිස් තියෙනවා එයාගේ මේ මට දාපු ඒවා අම්මා අඬ අඬ අදට එයා ඉස්කෝලේ මොනවද කරන්නේ? හැමදාම ෆොටෝස් මට එවනවා. මේ ටීචර් නිසා මේ ටීචර් නිසා. ඒ කියන්නේ මං කිව්වා නෑ පුතා ඔයා ස්පෝර්ට්ස් කරන්න. ඔයා මේක කරන්න අරක කරන්න. ඉගෙනත් ගන්න. ඔළුව බැලන්ස් වෙන්න ඕන. නැත්තම් අපි පොතට විතරක් කියලා එයාට ලෝකෙ එළිය කිසිම දෙයක් දකින්න හම්බ වෙන්නේ නෑ. දැන් අපි ඒ කාලේ දේ එවෙලේ නැතිනම් දැන් අපිට ආස වෙලාවට චොක්ලට් එකක් නැතිනම් දැන් අපිට කොච්චර තිබුණත් අපිට දැන් ඒක නෑ ගඩක් නැහැ වගේනේ. ඒ පුංචි කාලේ අපි ඒක හරි ආසාවෙන් කා. ඒ වගේ තමයි කරන දේ ඒ කාලේ ඒ දේ ඒ වෙලේ කරන්න දෙන්න. පස්සේ ඒ දේ කරාට එයාට වැඩක් නැහැ. වැඩක් නෑ ඒ කියන්නේ අර ලැබෙන අත්දැකීම් එක ලැබෙන්නේ නෑ. ජීවිතේ පන්නරේ වෙන ලබන අත්දැකීම් මතමයි. ඒ නිසා අත්දැකීම් එක ලබන්න දෙන්න ඒක හරි වටිනවා. මම මෙතන කොච්චර ලේ රහ වෙන්න කෑ ගැහුවත් වැඩක් නැති වෙන්න පුළුවන්. එයා එළිය ගිහින් දුවලා පැනලා ගන්න අත්දැකීම නේ ටීචර්. මම පීනනකොට ටීචර් මට මේ දැන් අපි කියනනේ පීනනකොට බේරගන්නේ කොහොමද? එයාට ඒ අත්දැකීම ස්විමින් කරන්න ගිහලා අත්දකින්න නැති. ළමයෙක් පොට්න එක වැටෙන්නේ නැති. ටීචර් මෙහෙම වුණා. අනේ ටීචර් ඒ අත්දැකීම අනිත් ළමයින්ට එක්ක ෂෙයා වෙනවා. ඒක ඇත්තද? ඒතර එහෙම ඒක හරි වටිනවා. අපි ලබන අත්දැකීමෙන් ඉගෙන ගන්න එක තමයි වැඩිම හොඳම දේ. අපිට කියනවා ප්‍රාථමිකයේ පළවන අවදිය ගැන 1 2 අවදිය 1 2 වසර පළවන ප්‍රධාන අවදිය. ඒතර ඒකේ තියෙන වැඩිපුරම ක්‍රීඩාව. උගන්වන්න පහක් නම් පහෙන් හතරක්ම ක්‍රීඩාව හා සෙල්ලම් පහෙන් එකක් තමයි අවසුන්ගත වැඩ කියන්නේ. මේ ඉඳලා පුටු ඉඳලා. දැන් පහෙන් එකක් සෙල්ලම්. ඒ කියන්නේ ඉන්ටර්වල් එකේ අත හෝදලා වොෂ්රූම් යනකොට වොෂ්රූම් යන. ඉතුරු ඔක්කොම ඉඳලා. ඒක තමයි මෙතන හැදෙන්නේ නැති මූලිකම හේතුව ළමයාගේ. ඒක ලොකු විනාශයක්. 3 4 හාෆ් හාෆ් යන්නේ. අසුන්ගත භාගයයි සෙල්ලම භාගයයි. පහට එනකොට තමයි පහෙන් තුනක් අසුන්ගත වෙනවා. පහෙන් දෙකක් ක්‍රීඩාව හා සෙල්ලම් වෙනවා. ඔක තේරුම් කරගන්න. පහට වෙනකොට නම් පහෙන් 10ක් විතර අසුන්ගත වැඩ. ඇයි ඉතින් නිවාඩු මාසෙත් ගෙන්න ගන්නවා. ඔක්කොම ගෙන්න දැන් ගෙන්න ගන්නවා ළමයි. මේ නිවාඩු තුන නිවාඩු නේ. ඒකෙත් ඒකට පහෙන් 10ක් විතර තමයි කියන්න වෙන්නේ මට. අර සිලබස් එකට නේ පහෙන් ගාන දෙන්නේ. ඒ වැඩිපුර ගෙන්න ගන්නා නේද? එතකොට අමාරුයි. ඊට පස්සේ අම්මලා ඊට පස්සේ එයාලත් ප්‍රයිවට් පන්ති දානවා, එලොකියුෂන් දානවා, බැලට් දානවා, ඩ්‍රාමා දානවා. අද එකෙක් කියනවා ටීචර් සෙවුන්සුවා මට චිත්‍ර පන්ති තියෙනවලු. අත් කටයියා ඒ චිත්‍ර මුන් කොහොමත් ඇඳ ගන්නවනේ ඉතින්. චිත්‍ර විෂයක් විදිහට කරන්න ඕන නම් හයෙන් පස්සේ ඒ විෂයට දාන්න. හිතෙන්නේ නැද්ද මහා අපරාධයක් ඔයගොල්ලෝ මේ කරන්නේ කියන එක? ඔයගොල්ලෝ නෙමෙයි පොදුවේ අපි දෙමාපිය විදිහට අපි ලොකු අපරාධයක් කරනවා දරුවන්ට. එයාලගේ ළමා කාලේ අපි බලෙන් උදුර ගන්නවා. අපි අපේ ළමා කාලේ අපි කොච්චර සතුටෙන් ගෙව්වද කියන්නේ. මම හිටියේ ගමේ. අපි ඉන්නෙම කන්දක් තියෙන කන්ද පාමුලගේ මුළු කන්දම අපේ සීයා තාත්තගේ මුළු කන්දෙම තමයි අපි ඉන්නේ. හවසට එළියට මේ ගෙදරට එනකොට මේ බෙල්ලේ වටේ මොනවද කුරුම්බා මාල. අතේ කුරුම්බල. එන ඇවිල්ලා ඔහොම කක්කා දාන් ගෙදරට එන්න ඇඳට. ඉතින් අන්තිමට අපි අක්කා කෙනෙක් හිටියා. අක්කා තමයි අන්තිමටම බුලත් කොලයට ගම්මිරිස් විලිනි ඔක්කොම දාලා මේකත් කන්න කියන අර බඩ කැක්කුම හැදේ කියලා. ඉතින් මට මෙයාලට උගන්වන්න ලස්සන අත්දැකීම් මගේ ළඟ තියෙන. මං මොනවා කරත් එයාට උගන්වන්නේ අත්දැකීම්. අපේ ගුරු අපිට උගන්වපු අත්දැකීම් ඉතින් අපි අර ගම්වල් වල හැදුන ඕක නිසා දැන් මෙයාලට ඒ අත්දැකීම් ටික නෑ. හරි පව්. දැන් කොළඹ හතේ අපි දැන් කොළඹ ආසන්නයේ නම් ගමක අසිරියක රචනා ලියන්න කිව්වම අනේ මුන් ගමක අසිරිය දන්නේ නෑ. ඊළඟට එදා අයියේ මම කිව්ව කාට හරි පුතේ එනකොට විවිධ පත්‍ර හැඩ අරන් ඉන්න. ටීචර් අපි ඇපාර්ට්මන්ට් ටීචර් ගස් නෑ නේ කිව්වා. මොකටද තල කොලයක් හරි අරන් ගලවන් එන්න පුතේ එනකොට කියලා. හරි පව්. පැලයක් හැදෙන හැටි දන්නේ නෑ. වතුර ගහකට වතුර දැම්ම මොකද වෙන්නේ කියලාම දන්නේ නෑ, අදහසක් නෑ. අපි දකිනවනේ අපේ ගෙවල් වල මිදුල් වල ඉස්සර තියෙන මොනවද කූඩලු. හවසට ඔය ඔක්කොම මැරිලානේ තියෙන්නේ. හැබැයි අම්මා වතුර දාපු ගමන් අර ටිකට පණ එනවා. උගන්නන්න දෙයක් නෑ අපිට මේක අත්දැකීමෙන් ගන්න තියෙන දේ. කිසිම අත්දැකීම් මෙයාලට නෑ. ඔයාලට තේරෙනවද මට කතා කරනකොට ඔයාලට එහෙම ගතියක් දැනෙලා නැද්ද මම අපේ විදිහට? මට නම් මේ දෙන්නත් එක්ක කතා මට ලේ රත් වෙන මගේ දුවලා දෙන්නත් එක්ක කතා කරනකොට. මගේ පොඩි දුව මේ පාර ඕ ලෙවල්. ලැජ්ජයි ගුරුවරයෙක් විදිහට මට. අම්මේ නිව්සීලන්ඩ් කොහෙද තියෙන්නේ ඇහුවනේ මොන හරි සිදුවීමකදී. ඇයි ඒ? දැකලා නෑ අත්දැකීම් ටික නෑ. එයා නම් කොරෝනා වලට අහු වුණ නිසා එයාගේ අර හොඳම කාලේ අර ඉස්කෝලෙන් ගන්න ඒ තියෙන පොඩ්ඩක් ගන්න බැරි වුණේ. ළමයාට 7 8 9 ඔය ටිකම කොරෝනා නේ ඒගොල්ලෝ. එතකොට මුකුත්ම නෑ ළමයින්ට. ඉස්කෝලේ වල ඉගැන්නුවෙත් නෑනේ. ලෝක අපරාධයක්. අර ඒ ඒ ළමයි දැන් මේ පාර ඕ ලෙවල් එකේ මොනවා ලියලාද දන්නේ බං. මම මේක පේපර්ස් බලන්න යන පව් කියලා. පේපර් බලන්න මාගේ පව් කියලා හැමදාම කියන පුතේ පේපර් බලන්න පව් කියලා ඉතින්. ඉගෙනගෙන තියෙන වෙන මොනවා හරි ලියන්න තව මොනවා හරි පේපර් මාර්කින් එක දෙනවා හරියට එනවා. හරිම ඒ කියන්නේ හරි මෙතන හිතලා බැලුවොත් ගුරුවරයා පේපර් මාර්කින් කරන කට්ටිය පව් හොඳයි. නැත්නම් ළමයි හරි පව්. දැන් පේපර් එක බලනකොට හිතන්නේ නෑ මේ කොරෝනා කාලේ මේ ළමයි ඒක නෑ ඔය මේක 11 වසරේ ඉගෙන ගත්තනේ. එහෙමනේ කියන්නේ නෑ. අපි සංවේදී වෙන්න වෙන තරමට තමයි දරුවාගේ අවුට්පුට් ගන්න පුළුවන්. මම දන්නේ නෑ මේ පාර හැබැයි රජයෙන් කිව්වනේ හැමෝටම විභාගේ ඒ ලෙවල් ලියන්න දෙනවයි කියලා කිව්වා මේ පාර. මේ මොනවා තිබ්බද? ඒ කියන්නේ කැටගරිස් කරයි ඒගොල්ලන්. මේ ඔය වගේ ගැටලු ගොඩාක් තියෙනවා. ඉතින් දැන් මේ ප්‍රශ්න ඔක්කොම අපි හඳුනගෙන එන තියෙන අපිට දැන් පේනවනේ මෙහෙම මෙහෙම ප්‍රශ්නයක් අපි අතර තියෙනවා කියලා. දැන් අපිට අහපුව මේවා ගමට ගිහින් දාන්නත් බැ. ළඟම පාසල හොඳම පාසල ගේ ළඟ පයින් යන දුර පාසලට දාන්නත් බැ. බැහැනේ අවංකවම. හැබැයි ඔය ටිකේ අපි පිළියමක් හදාගමු කොහොමද අපි මේ ටික හදාගන්නේ කියන එක. හරි. අපි ස්ලයිඩ් එක දාමුද පොඩ්ඩක් බලන්න. චූටි චූටි ටිකක් අපි. හරි. මේක නම් අර ඔයගොල්ලන් දාපු ෆ්ලයර් එක මගේ. ළමයෙකුගේ මූලික අවශ්‍යතාවයන් මොනවද? ඒ මේ ටික ඔක්කොම ඕගොල්ලෝ දෙනවා. මොනවද මේ ටික ඔක්කොම කියන්නේ? කෑම බීම ටික දෙනවා. හැබැයි මේ තියෙන කෑම බීම නෙවෙයි දැන් දෙන්නේ ගොඩක් වෙලාවට. හරිම ලේසි. උදේට PNS එකට ගියා, ගත්ත සෑන්ඩ්විච් එකක් මොකක් හරි එකක් දැම්ම බෑග් එකට ගියා. එහෙමත් ගෙදරක උදේට බතුයි පොල් සම්බොලයි මේ පරිප්පු ටිකකුයි දෙයි. නැත්තම් දෙන්නෙම කඩෙන් එක්ක රෑට පාන් ගෙඩියක් ගෙනා බටර් ටිකක් ගැහුවා හරි. දාලා ඇරියා. පව් මෑ ළමයි පව්. බෙහෙත් නම් වැඩිපුර දෙනවා. ඇයි ජරාව කැම්ප් කැව්වට පස්සේ කිලෝ ගණන් බෙහෙත් දෙනවා. දෙන්න වෙනවා. මේ මගේ ළමයි දෙන්න ලොකුකමකට කියනවා නෙමෙයි. දැන් ඉතින් ලොකුයිනේ. පිටිකිරි මම දීලා නෑ. පිටිකිරි දීලම නෑ. මොකුත් වෙලා නෑ හොඳට ඉන්න අත පය අතර හොඳට තියෙනවා. පිටිකිරි දීලම නැහැ. මේ එකපාරක් මොකක්ද මන්ද අර ටින් එකක තියෙන එකක් අපේ අම්මලාගේ හරි වදේනේ ළමයාට පිටිකිරි දෙන්න ඕන දෙන්න ඕන දෙන්න ඕන දෙන්න ඕන කියන අපි අක්කලා දෙන්නත් ඒ දෙන්න මට වැඩිය කලින් ළමයි හිටිය නිසා මේ දුන්න ඉතින් මේක තමයි ලොකු එකා සූප් එක මෙහෙම ගත්තා උඩින් අරන් මෙහෙම දැම්මේ බෝතලේ කිරි එකයි මොන අනේ මොන මල කරදරද මේක ගියම තමයි අස් කරන්නේ දැන් පස්සේ මං කිරි දෙන්න ගත්තේ නෑ. අර මොන රක්ස් බක්ස් කියලා තියෙන බිස්කට් ජාති කිසිම දෙයක් දීලා නෑ. සීරියල් කිසිම දෙයක් දීලා නෑ. ගෝඩ් ප්‍රොමිස් ළමයි ප්‍රොමිස් දීලා නෑ. මොනවා ටීචර් දුන්නේ එතකොට? ඒකත් ප්‍රශ්නයක් නෑ. මව් කිරි මාස හයක් මව් කිරි දුන්නා. මෙයා නම් බිව්ව නංගිත් ඉපදිලා නංගි මේ පැත්තේ රෑ කොහොම හරි මට දැන් සීස කරලානේ හරි මහන්සි අමාරුයි අස්සේ නිකන් මගේ නිපල් එක මට හපනවා දැනෙනවා. මම බොල යකෝ දැන් මේ ඊයේ පැති ඉපදුනේ දත් ඇවිදilla තියෙනවා මම හැරලා බලනකොට නෑ පොඩි එකා අනිත් පැත්තේ මේක උගේ උඩින් පැනලා ඇවිදilla ඒ කිරි මෙයා ඉතින් මෙයා එක විතර නර්සරි යනවා නේ පුතා නර්සරි යන කාලේ කිරි බොනවා ඇවිදilla. ඉතින් මොනවද කිරිත් හොගාලා තිබුණා. ඉතින් කිරිත් දෙන්නම් බිව්වා කොහොම හරි. මෙයා අරයා නම් එයා දෙක වසරේ මිස්ගේ බල කියනවා යන කිරි නැවැත්තුවේ. මෙයාත් ඉතින් නර්සරි ගිහිලා නංගි බොන නිසා නංගි පව් කියලා අඳින ඔළුව හදලා නංගිට කුකු මදි වෙයි කියලා තමයි යන්තම් එයා ඒත් එක වසරේ යනකොත් බිව්වා එයාත් අරයා දෙක වසරේ යනකම් බිව්වා. ඉතින් මුකුත් අහිතක් මුකුත් නෑ. මේ ඒක නිසා අර දෙන කෑම බීම තමයි ලොකුම දේ ළමයින්ට. එතනින් ළමයි හැදෙනකොට කෑම කියන එක හරි වැදගත්. මං හිතන්නේ මෙයාට පොඩි කාලේ ලොකු මාරාන්තික ලෙඩ නම් කුකුත් හැදුන්නේ නෑ. සෙම එහෙම හැදුන් කියන්නේ කැස්ස තෙමුණොත් කැස්ස හෙම්බිරිස්සා හැදුනා නම් එහෙම අර ලොකු දරුණු කරන ලෙඩ හැදුන්නේ නෑ. කෑම වලින් තමයි ඒක එන්නේ. ඔය පිටි කිරි නම් ඇත්තටම ළමයින්ට හොඳ නැහැ. ගවයාට දෙන ගවයා ගවයාගේ පැටියට දෙන කිරි ටිකනේ අපි අපේ ළමයාට දෙන්නේ. එතකොට ගවයා හැදෙන්න ඕන පෝෂණය ටික තමයි ඒකේ තියෙන්නේ. අපි අපේ ළමයාට දීලා පුතේ මොලේ දෙන වැඩක් කරපන් මොලේ දෙන වැඩක් කරපන් කිව්වට ඌට හරියන්නේ අපි දීලා තියෙන ගොහෝ පැටියාගේ කිරි ටික. අපි කතාවට කියන ගොනා වගේ කියලා බයිනකොට බයිනවනේ. ඉතින් බයින් අපි තමයි ඒ කිරි ටික දීලා තියෙන්නේ. ඊට පස්සේ අපිට බනින්න කිසි අයිතියක් නෑ ළමයාට. කරපු වැරදි එක නිසා දැන් ඔයාලට එහෙම මට්ටමේ දරුවෝ නැහැනේ. හැබැයි පුළුවන් නම් චේන්ජ් කරන්න අපි මේක. කොච්චර සල්ලියක් අපි වියදම් කරනවද කියන පිටි කිරි වෙනුවෙන්. අපි අමාරුවෙන් හම්බ කරන සල්ලි වියදම් කරන නැති දේකුත් නෑ ළමයිට ඒක හම්බ වෙන දේකුත් නෑ. ආයේ ඊට පස්සේ ඊළඟ සුමානේ එක සුමානෙක පිටි කිරි ටින් එක ඊළඟ සුමානේ බෙහෙත් බෝතල්. පිටි කිරි ටින් එකයි බෙහෙත් ටින්. ගොඩාක් අපේ රටේ ලෙඩ වැඩි වෙන්න හේතුවම කෑම බීම ප්‍රශ්නේ මත මත ගොඩක් ලෙඩ ඒ නිසා කෑම ගැන චුට්ටක් සැලකිලිමත් වෙන්න. බත් ටිකක් එළවලුවක් කොළ ටිකක් පුරුදු කරලා මම මගේ ඉස්කෝලේ ළමයින්ට නම් අනිවාර්ය කරලා තියෙන මේ මේ කෑම ගේන්න හැමදාම බත් ෂෙඩියුල් එකක් දැම්මා. සිකුරාදට මං දැම්ම කැමති ආහාරයක් කියලා. මොකද ඒකත් බත්ම කරගන්න කැමති ආහාරෙත් බත්. දැන් මුලදී ටිකක් අප්සෙට් එයාලට අම්මා දෙමාපියෝ නම් මගෙත් එක්ක නයි වෛරයි මේ මොන මම උදේ පාන්දර උයන්න එපා අරක එන කේස් එකනේ. හැබැයි කාලයක් යනකොට කට්ටියට තේරුණා මේක තමයි ලේසිම ක්‍රමය. ඇයි ගෙදර අයගෙත් කෑම හැදුණානේ ඒකෙන්. උදෙන්ම ඉව්වට පස්සේ අම්මා තාත්තත් කන්නේ ඒ කෑමනේ. කඩේට යන්න ඕනේ නෑනේ. ඔන්න පළවෙනි මාස දෙක තුන එන්න අවුල ඉතින් ටික කේස් ඉතින් හැමදාම ගෑස් ඉවර වෙනවා ගෙදර. මාර ප්‍රශ්නයක් ඒක. ඇයි ඉතින් ළමයාට බනිස් දාන ටීචර් ගෑස් ඉවර. මොකද දැන් සවුන්දත් ගෑස් ඉවරද කියලා දන්නේ නෑ මට ඔක ඉච්චර මතකයේ තියෙනවා කියලා. පස්සේ මං කිව්වා මේ මං ඉතින් දාන මැසේජ් 2.5 නෙමෙයි කිලෝ 15 ගෑස් එක ගෙදර ගෙනත් තියාගන්න කියලා. 2.5 එතකොට දැනගත්ත ටීචර් ඒක මාට්ටු දැන් ඒ වැඩේ කරන්නත් බෑ කියලා. ඊට පස්සේ අම්මා ලෙඩ වෙනවා. මං කොහොම ලෙඩ වෙන්න එපා අම්මා හොඳ නැහැනේ. ඇයි ඒ අර පොඩි එකාටත් බොරු කියන්න පුරුදු කරනවනේ. නොහිතා කරන වැරදි මං මේ කියන්නේ. මං විහිළුවට ගත්තට ඒක ලොකු ගැඹුරක් තියෙන. ඇයි? අපි නොහිතා දරුවට කියනවා ටීචර්ට කියන්න පුතේ අම්මට ලෙඩ වෙලාද කියලා. ටීචර්ට කියන්න පුතේ අපේ ගෑස් ඉවරයි මම කෑමද. ළමයා මොකද ගන්න ආදර්ශේ? වැරැද්ද කරාට කමක් නැහැ අපි අහු වෙනවනේ. ඒක ලොකු වෙලා මොකද්ද කරන්න පටන් ගන්නෙ? රිටර්න් එක ඔයාලටම දෙනවා. ඕන දෙයක් කරනවා. අර ප්‍රශ්නේ. අපි තමයි ගොඩක් දේවල් පුරුදු කරන්නේ. මේ දෙන්න මං හිතන්නේ සොසේජස් මම දීලා නෑ. මේ ඕ ලෙවල් වගේ කරන වයස වෙනකන්. ඔය එතකොට තමයි ළමයෙකුට ෂෙයා කරන කන පටන් ගන්නකොට තමයි අර සීන් කෝන් එක දැනගත්ත ළමයි කියන මොකද්ද අර පෙති පෙති කපලා දෙන රවුම. ඊට පස්සේ තමයි දැන් දෙන්න ගත්ත අර ආසාවට ඒ තමයි සොසේජ් දීලත් නෑ. මීට් බෝල්ස් නම් මං හිතන්නේ දැන් අවුරුද්දකට විතර කලින් තමයි අපේ ගෙදරට විසිටර් කෙනෙක් ඇවිදින් ඒක මීට් බෝල්ස් ඉල්ලන පස්සේ ඔන්න කඩේ මීට් බෝල්ස් ගෙනාවා තමයි දැනගත්තේ මෙහෙම දෙයක්ත් මෙයාලා තියෙනවා කියලා. මං දීලා නෑ. අයිස්ක්‍රීම් චොකලට් නම් කනවා නොසෑහෙන්න මේ අරවා දීලා නැහැ. ඒ කියන්නේ අපි තමයි දැන් දෙමාපියෝ මට කියන මනේ මන්ද ටීචර් ළමයා ෆෝන් එකේම නේ කියලා. මං කිව්වා ඉතින් ළමයාට සල්ලි දෙන්න එපා ෆෝන් ගන්න එකට ඉතින්. ළමයා ඉතින් කඩේ එකෙන් ෆෝන් ගන්න දෙන්න එපා ඔයගොල්ලෝ ඒකට කියලා. හරි මං සාධාරණද මං කියන කතාව? නිකන් ළමයා Samsung එකට ගිහිල්ලා ෆෝන් එක iPhone එක කියලා අර ගැරකෙන ළමයා බලනවා ගැන කතා නෑ. අම්මගේ ෆෝන් එක තියෙන. අපිට බැරියර්ස් කරන්න පුළුවන් තැන් කොච්චර තියෙද කියන්න. අපි ඒ තැන් බැරියර්ස් නොකර බොරුවට ළමයා පිටිපස්සට බෝලේ පාස් කරනවා. සාධාරණද නැද්ද මං මේ කියන කතන්දර? අපි නොහිතුවට සාධාරණයි. චුට්ටක් හිතන්න මේ දැන් අපි තමයි වැරදි කරන්නේ. අපි කඩෙන් කන්න අරන් දීලා පුරුදු කරාම ළමයාට එයා ඒ රසට ලොල් වෙනවා. පුරුදු ඊට පස්සේ එයා පටන් ගන්නවා කන්න එක. ඉස්කෝලේ යන්නේ නැතිකොට ළමයි කියනනේ ඔළුව කැක්කුමයි යන්න බෑ අම්මේ බඩ. ආ අද ඔළුව කැක්කුමද පුතේ? එහෙනම් එමු කියනවා. හරි. හැබැයි මගේ ළමයි මගේ ඉස්කෝලේ මං උගන්වන ඉස්කෝලේ ළමයි මම කියන්නේ ලෙඩ නම් පුතේ ඔයා හොස්පිටල් එකේ ඉන්න ඕනේ. මගේ තියරිය. නැත්නම් ඔයා පන්තියේ. දැන් මුර හොස්පිටල් නැත්නම් මුර ගෙදර ඉන්න බෑනේ. නෑ මට කෝල් කළාම ටීචර් මෙයාට හොඳටම අමාරුයි මේ මගේ ඉස්පිතාලේ නෙමෙයි නේ අම්මා. දැන් මට කට උත්තර නෑ එතකොට. වෙලාවකට අම්මා උදේට ඇහැරෙන පරක්කු වුණා දාන එකම දේ බබා අසනීපයි කියන එක. අම්මලාට ඇහැරෙන්න පරක්කු වුණා අසනීපයි. මං කියන මේ ඉතින් මම දන්න මං කියන පරක්කු වෙලා ඇහැරුණාට කමක් නෑ මං ගේට් එකට කියන බබා වෙවන්න කියනවා. කමක් නැද්ද ටීචර්? අන්න එතකොට අතී මාට්ටු බොරු. ඒ වගේ නිසා අර පුංචි පුංචි සිදුරු හදාගන්න එපා. ජීවිතේ සිදුරු හදාගත්තම හරි අමාරුයි. ඒ තැන් වලින් ඔයාලා රිංගනකොට ඒ සිදුර ලොකු වෙනවා. ඒතකොට ළමයාට එතන රිංගන්න හරිම ලේසි. තේරුණා නේද? අපි සිදුරු හදනවනේ. අපි තමයි හදන්නේ. අපිට රිංගන්න අපි හදාගන්නේ. හැබැයි අපිට පිටිපස්සෙන් පොඩි එකා එනවා කියලා අපි දන්නේ නෑ. හැරිලා බලනකොට ඌ අපිව පහු කරගෙන ගිහිල්ලා. ඊට පස්සේ කොහොමද යන්න ගැහුවට වැඩක් නෑ. අපි තමයි ඌට හදලා දුන්නේ පාර. අපි ඒකට වහලාම තිබ්බට පස්සේ එයාට අමාරුවෙන් කඩාගෙන යන්න බෑ බැරියර්ස් ටික. අපේ වචනෙට, අපේ බැල්මට එයා හිර කරගන්න. මේ මං කියන්නේ මානසික පීඩනය දෙන අඩන් තෙන්නක් නෙමෙයි. හදන ක්‍රම තියෙන ආදරණීයව හදන්න පුළුවනි. මෙයාට මං බැලුවත් ඇති හදලා ඉවර. ඒ වගේ එහෙම තියෙන්න ඕනේ. නැත්තම් බැහැ. ඉතින් ගුරුවරයාත් අම්මා වගේනේ. පිරිමි පාසලක නම් සර් තාත්තා වගේ තමයි. ඒ කෙනෙක් ගැහුවයි සැර කරයි කියලා මානව හිමිකම් යන්න එපා ඔයගොල්ලෝ. මොකද ඒ දැන් මෙතන කවුරුත් මගේ තරහකාරයෝ ඇවිදilla නැහැනේ. හැබැයි මං මෙතන ළමයින්ටත් ගහනවා. ඔයගොල්ලන් ගෙදර ගිහින් කියලා තියෙන නැද්ද කියලා දන්නේ නැහැ. මම ගහනවා. අද මං හිතන්නේ තුන් හතර දෙනේ පහ විශේෂයෙන් පහට. එක හතර වසර වෙනකන් මම මොකුත් අඩන් තේට්ටම් කරන්නේ පහේ තමයි අල්ලගන්නේ. මම කියලා මම ගත්ත ගිය අවුරුද්දේ පහේ සෙට් එක ගෙන්න ගත්තා මෙතන හයේ පන්ති එනවා නේද? මම මෙන්න අයියලා ටික බලන්න මේ අයියලා කන් කොච්චර ලස්සනද පුතේ. ඇයි ටීචර්? මං කිව්වා අම්මලා පොඩි කාලේ අතපත ගාලා හදලා නෑ. දැන් ටීචර් පහේ පන්ති ඔක්කොම හදලා දැන් ලස්සනයි. විභාගත් පාස් කට්ටිය ශිෂ්‍යත්වෙත් පාස්. හොඳට ඉගෙනත් ගන්නවා. දැන් මම නැත්නම් හැදලා ලස්සන අතපත හැදිලා තියෙන්නේ. මේ වුණාට ඒ තේරුන්නේ නෑ කතාව. ඒකට අම්මෝ අර කොල්ල අම්මෝ ටීචර් කියලා එන්නේ මෙතෙන්. හය සෙට් එක එනකොට. මොකද දැන් අතපත ගන්න හැදිලා ඉවර නෑ ඔයගොල්ලෝ කියලා. ඒ වගේ නිසා හදන්න ඕන තැන ගහලාද බැනලාද හදන්න වෙනවා. හොඳින් කියලා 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 නේ අපි අන්තිම ස්ටෙප් එකට යන්නේ. ඒ නැත්තන් එයා තේරුම් කරගන්නේ නැහැ. මං කියන්නේ නෑ මේ මහාවට අර මරාගෙන කන්න කියලා නෙමෙයි. දැන් මෙතන වැරැද්දක් කරාට පස්සේ ඒක ඊළඟ සුමානෙ අල්ලලා අතන එහෙම යන්න මතක නෑ බබාට. පුතේ මේක වැරදි මේක හදන්න කියන අපි ඒක එයාට දිය යුතුම තමයි. දැන් අද කවුරු හරි එක්කෙනෙක් වැරද්දලා මම කියන්නේ හරි මම එනකද ටොක්කා කියලා ටොක්කා කියලා. පුතේ මටත් හිනා. ඒක මෙච්චර ටීචර් කියලා දීලා මම වැරද්දුවානේ මේක. ඒතර එයාට තේරෙනවා මේක එයා කරගත්ත වැරැද්දක්. මං කිව්වා කමක් නෑ මම වැරද්ද කරන මං ආසයි. ඒතකොට ආයෙ ඔයා වැරද්ද කරන්නේ නෑනේ. මේ ගානක් මේ හදන එක මොකද හැමෝටම බෙදන්න ඕන එක එකකට විතරක් දාලා. මෙතෙන්ට එක වරද්ද ගත්තා. මං කිව්වා නෑ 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 නෑ. දැන් කමක් නෑ ඔක්කොම යන්. දැන් වැරදෙන තරම් මං ආසයි. මොකද ආයෙ වැරදෙනවා කියන්නේ ඔයා ආයෙ try කරන ඊළඟට ඊට පස්සේ ආයෙ වරදින්නේ නෑ. ඒක නිසා දරුවගේ මූලික අවශ්‍යතාවයන් වල කෑම බීම මේවා ටික තියෙනවා. අපිට පවුලක් ඕනේ කරන ඇඳුම් පැළඳුම් ඕනේ කරනවා. මේවා දෙනකොට සැලකිලිමත් වෙන්න විශේෂයෙන් ගැහැණු දරුවන්ට. හරි ආසයි අපි ළමයි ලස්සනට ඇඳලා ඉන්නවා දකින්න. හැබැයි එයාගේ ඇඟ වැහිලා තියෙනවා නම් ඒක තවත් වටිනවා. අපේ රටේ ගොඩක් අපිට මෙහෙමයිනේ. මේ ඕනම කෙනෙකුට ඇඟ නිරාවරණය වෙලා තිබ්බොත් අපිටත් බැලෙනවනේ. ගැහැණු කෙනෙක් තිබ්බොත් පන්නම් බැලෙනවම තමයි බැලෙන. ඒක සාමාන්‍ය ස්වභාවය, මිනිස් ස්වභාවය. ඒකට පිරිමි කෙනෙකුට ඒ බැලෙන ගතිය තවත් වැඩි වෙනවා. ඇයි ඒ විරුද්ධ ලිංගිකයා කෙරේ ආකර්ෂණය වෙනවා. ඒතර පොඩි ළමයින්ට ඕක වෙනවා. ඒ නිසා අපි කොච්චර අපේ සමාජයේ නැහැ පිරිමි කෙනෙක් ඒ සංවරතාවය තියාගෙන එයාට බෑ අයිතියක් නෑ අරක බල නැහැ නෑ එහෙම කියන්න බෑනේ. මිනිස් ස්වභාවය මිනිස් සිතුවිලි තියෙනවනේ. ඒතර අපේ ළඟ යටපත් වෙලා තියෙන සමහර දේවල් මතු වෙනවා. ඒක නිසා අපි හරි අංග සම්පූර්ණ අපි ළමයෙක් හැදුවට අපිට තව කෙනෙකුට චෝදනා කරන අපි අපේ පැත්තේ ටික ඕකේ කරගත්තා නම් අනිත් පැත්තට චෝදනා කරන්න අවශ්‍ය වෙන නිසා සැලකිලිමත් වෙන්න බබාට අඳින ඇඳුමත් විශේෂයෙන් පන්තියට එනකොට ෂෝට් කලිසම් අඳලා එවනවා. එතකොට එයා ඔහොම ඉන්නකොට ඉතින් මෙතන පුතාලා ඉන්න ඔක්කොම කියන්නේ මෙතන කිසිම හානිකර දෙයක් වෙන්නේ නැහැ. ආරක්ෂාත්. නමුත් එයාට අර එයා සේෆ්ටි වෙන්න ඕනේ කියන එක එයාට දැනෙන්නේ නැහැ. එතකොට එයා ඒ විදිහට ඕන තැනකදී ගිහලා රියැක්ට් කරන්න පටන් ගන්නවා. එතකොට එයා දන්නේ නැහැ කොතනද එයාගේ සීමාව කියන එක. ඒක නිසා චුට්ටක් ඇඳුම ගැන සැලකිලිමත් වෙන්න. ඔයාලත් එක්ක ගමනක් යනවා නම් ප්‍රශ්නයක් නැහැ. ඒතර ඔයගොල්ලෝ ඉන්නවනේ. ඒතර එයා දන්නා අම්මා තාත්තා එක්ක විතරයි මට මෙහෙම ඇඳුමක් ඇඳන් යන්න. මෙතන අනිත් එළිය යනකොට එයා දන්නා මේ ස්කූල් යුනිෆෝම් එක දනිස්ස ගාවට හදලා තියෙන ඒකනේ අපේ රටේ. හැබැයි විදේශ රටවල ඒක නැහැ. නේද? ඕපන් තියෙන ඒ කියන්නේ පාසල්. අපේ රටේ බැහැ. අපේ කල්චර් එකත් එක්ක එක කරන්න අපේ මිනිස්සු හැදිලානේ. අපේ මිනිස්සු අපේ ඉන්නේ වයිල්ඩ් ඇනිමල්ස් ටිකක් ඉන්නේ. කකුල් දෙකේ වයිල්ඩ් ඇනිමල්ස් ටිකක් ඉන්නේ. එතකොට අපිට මමත් ආස අපිට ඇඳගෙන යන්න බැහැනේ. අපේ මිනිස්සු ටික හැදෙන්නේ නැහැ. අපි කොච්චර කළත් අපේ රටේ මිනිස්සු හදන්න බැහැනේ. හැදෙන්නේ නැහැ. අර හොඳම උදාහරණය මොකද අර බියර් can මොකද්ද වැටලා තිබුණානේ. පාරේ වැටුණා. ඔය එක එක් උස්සලා ඔක අර ලොරියට දීලා නැහැනේ. ගැහැණු පමා කරේ තියන් අරන් ගිහලා ගෙවල් වලට. 256 පාර්ලිමේන්තුවේ ඇව්වා අපි හොරු නැති කරන්න කියලා. ඉතින් අපි අතර හොරු ටික අපි නැති කරගෙන නෑනේ. හොඳ නැද්ද? ක්ලීන් ශ්‍රී ලංකා දැම්මට හදන්න පුළුවන් අපේ රට. අපි අදටත් මම කොච්චර කුණු තියෙද කියන්නේ මම අද ඊයේද මං දැන් පාර යනකොට ගෙවල් දෙපැත්තෙම කුණු බෑග් පාර අයනේ. අර ටින් සනම් මනම් බීලා පාර අයනේ. වෙන රටවල ඕක නෑනේ. අපේ රටේ විතරමයි මේ තත්ත්වය. අපේ ඉන්දියාව පාකිස්තාන රටවල් ටික හරියට තියෙනවා. අපේ මිනිස්සු හරිම හරි කියන්නේ ඇඟිල්ල දික් කරනවනේ අපි එහෙම මෙහෙම අරයා මෙයා නෑ නෑ අපි අපිට අපි අපි කරා නම් ඔය දේ වෙන්නේ නෑ. අපි දරුවන්ට ඔය ඔක්කොම පුරුදු කරමු. ඔයාලා ගමනක් එයා ගියොත් එයාගේ බෑග් එකේ සයිඩ් එක පුරුදු කරන්න කුණු ටික ඔක්කොම දාගෙන. එතකොට එයාට පුරුදු වෙනවනේ. ඔය වගේ අපි දැන් අපි ළමයි 10 10 හරි හදාගත්තොත් ග්‍රුප් ග්‍රුප්. එතකොට ඒගොල්ලෝ අතරින් තව කෙනෙකුට ඕක පුරුදු වෙනවා. හොඳ බෝ වෙනවා හරි අඩුයි. අමාරුවෙන් හරි බෝ කරමු.. නරකනේ හොඳට බෝ වෙලා යන්නේ. ඒක නිසා ඇඳුම අඳිනකොට සැලකිලිමත් වෙන්න. ඉගෙනීම අපි කොහොමත් දෙනවා. ඒක නිසා දැන් මේ අමතර පන්ති ඉඳලා මට ඕන කතා කරන්න වෙලා තියෙන ඉගෙනීම උපරිමයෙන්ම දෙන නිසානේ. ඒක ඔනාට වැඩිය දෙන්නත් එපා. මම කලිනුත් කිව්වා. එයාට දෙන්න ඕන දේ මොනවාද මොන කාලෙද කියන එක හරියට තීරණය කරගන්න. තීරණය කරලා වැඩ කරන්න. පවුල ආදරය ඒක ඔයාලා දෙනවා මං හිතන්නේ. ඇයි තීෂ මං හිතන්නේ කියන වචනය කිව්වේ? සමහර වෙලාවට ඔයාලා අතින් දරුවෝ මගේ ඇරලා තියෙන්න පුළුවන්. ඒ කියන්නේ මගේ මාතෘකාව දුන්නෙත් මම කාර්යබහුල ජීවිතයත් එක්ක ඔයාලගේ අතින් අනික දන්න පුතා ඔයාලගේ අතින් දරුවෝ මගේ ඇරිලා ඇති කියලා. විශේෂ ඉගෙනුම් අවශ්‍යතා. දරුවන්ට විශේෂ ඉගෙනුම් අවශ්‍යතා තියෙන. ඒ කියන්නේ අර ස්පෙෂල් නීඩ් බබා ගන්න ටීචර් මේ කියන්නේ නැහැ. අපි හැම බබෙක් ළඟ ස්පෙෂල් නීඩ් එකක් තියෙනවා. එයා අවශ්‍ය කරන දෙයක් එයාට තියෙනවා. සමහර දරුවෙකුට ගොඩක් ආදරේ ඕන ඇති. සමහර කෙනෙකුට එයාගේ පස්සෙන් ඉඳලා වැඩ කරලා දෙන්න උදව් කරන්න ඕන ඇති. තව කෙනෙකුට එයා ඉස්කෝලේ ගිහලා එක්කන් එන්න ඕන ඇති. තව කෙනෙකුට අම්මා එයාත් එක්ක ඉන්න ඕන ඇති. බෑට ඒ කටින් කියන්නේ නෑ නේ. සමහර කෙනෙක් අඬනවා. සමහර කෙනෙක් මේ ඉවසා දරාගෙන ඉන්නවා. මෙතන ඉන්න බබා කියන මම ඉස්සරහ සීට් මෙතන ඇවිදලා ඉන්න ඕන කෙනෙක් ඉන්නවා. එහෙම ඉන්න බබාලා ඉන්නවා. මේ ඔක්කොම පිරිලා නම් එයා අඳිනකොට එයාගේ මූණ පාර අමුතු වෙනවා. එහෙම බබෙක් එක්කෙනෙක් මට දැන් පහෙත් එක්කෙනෙක් ඉන්න එහෙම. එයාට මෙතන ඔක්කොම පිරලා නම් එයාට මාර අමුතු මූණක් හදා ගන්නවා. එයාට ඉස්සරහට එන්න නෑ කියලා. ඉතින් මම ගිහින් එයාගේ ළඟ. එතකොට ඕකේ එයා. කියන්නේ මෙතන ඉන්නවා කියන්නේ මගේ ආසන්න ඉන්න ඕනේ කියලා අදහස නෑ එයාගේ තියෙන්නේ. ඉතින් මං හදලා තියෙන දැන් මං කොහොමද ඒගොල්ලෝ ළඟට ගිහින් ගිහින් වැඩ කරනවා. එතකොට දැන් ටික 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 එයා ඒ කියන්නේ අපි අස්සට එයාට එන්න ඕනේ කියලා ඇටෙන්ෂන් එක බලාපොරොත්තු වෙන හැම වෙලේම එයාලා ඇටෙන්ෂන් බලාපොරොත්තු වෙන. ඒක නිසා මොකක් හරි මෙතන ප්‍රශ්නයක් තියෙනවා. හොඳට මේ පින්තූරේ බලන්න. ඕක අපි විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්නෙ අධ්‍යාපන අවශ්‍යතාවලට. හැබැයි මං ඕක ඔයාගේ පවුලට ඇප්ලයි කරලා තමයි ඕක හදලා තියෙන්නේ. පවුලේ ළමයි තුන්දෙනෙක් ඉන්නවා කියලා හිතුවොත් ඔයගොල්ලෝ මේ පළවෙනි ළමයා, මේ දෙවෙනි ළමයා, මේ තුන්වෙනි ළමයා. ඇත්තටම ඔයාලා පළවෙනියට මාර කෙයාරින් නේද? ඔයාලගේ ලයිෆ් එකේ පළවෙනි ළමයා කියන තැන ඉඳලා එයාට කවනවා, අන්දවනවා, පොවනවා. වයස කීය වුණත් මං හිතන්නේ ගොඩක් වෙලාවට එයාගේ වැඩ ටික කරනවා. දෙවෙනියට අර තරම්ම නැතත් ටිකක් කරනවා. හැබැයි මෙයාව බැලෙන ප්‍රේම ළමයි තුන්දෙනා ඉන්න දෙමාපියෝ ඉන්නව නේද? ඒතර නෑ ටීචර් එයා තනියම ඔක්කොම කරගන්නවනේ. ඌ කරගන්නේ නෑ තනියම, ඌට කරගන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ ළමයාට තනියම කරගන්න වෙලා තියෙන එකට හේතුව ඇයි? අම්මලා එයාව එච්චර බලන්නේ නෑ. අම්මලත් වෙහෙසයි, තාත්තටත් වෙහෙසයි. නේද? හිතලා බලන්න. ඔයාලගේ පවුල් වල දැන් අපේ වැඩිහිටි පවුල් ළමයි තුන්දෙනා ඉන්නවනේ එඩියුකේෂන් එක පවා තුන්වෙනි එක්කෙනාට දෙන ප්‍රමාණය අඩු වෙනවා. අත්දැකීම් සහිතව කියන්නේ මගේ ගෙදරත් එහෙම වුණා මටත් ඒ දේම වුණා. ලොකු අක්කා ඉගෙන ගත්තේ නෑ හරි ලොකුවකට පොඩි අක්කත් ඔහොම ගියා. ඊට පස්සේ මම ඉගෙන ගන්න කොච්චර ආස වුණත් ඉගෙන ගන්න අරයා කරේ නෑ අරයා මෙයා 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 කියලා ඔහොම ප්‍රශ්න වෙනවා. ඒ අතීතයේ පවුල් සමාජයේ දැන් වර්තමානයේ ගොඩක් රට ඒ කියන ලොකු එක්කෙනා ටිකක් බෑඩ් දෙයක් පවුලට කරොත් ලොකු එක්කෙනාට සිද්ධ වුණොත් ඒ මයින්ඩ් එක ෆැමිලි එකට ඊට පස්සේ දෙවෙනියට තුන්වෙනියට ගොඩක් නොසලකා හරිනවා. එහෙම කරන්න එපා. කවුද දන්නේ වටිනාම මිනි කැරකෙන්නේ පොඩි එකාද කියලා. නේ? ඒක නිසා මෙයාට මොනාද කරේ ඒ ටිකම මෙයාටත් කරන්න. මෙයාටත් කරන්න. මොකද මෙයාලා හොරාට මෙයා බලාගෙන ඉන්නේ. නොකියුවට මෙයාලගේ හිතවල තියෙනවා. අම්මා තාත්තා අරයට අරම කරනවා. මට ඇහිලා තියෙනවනේ පෙළක් පවුල් වල කියන පවුල වැඩිමහල් පුතෙක් නම් අපේ රත්තරන් මෙයානේ කියලා. අර ඔයගොල්ලන්ට මොනවා හිතෙනවද කියන්නේ එතකොට? මගේ හයිය මෙයානේ කියලා. අර ලොකු එක්කෙනා බදාගෙන කියන මම දැකපු අත්දැකපු දේවල් මම මේ මට හරි දුකයි එතකොට. සමහරට ඒක අර ළමයා ප්‍රවුඩ් කරන්න කියනවා වෙන්න පුළුවන් දෙමාපියෝ. එතකොට අර ගොල්ලන්ගේ අර කොන්ද කඩනවා කියන එක තේරෙන්නේ නෑ දෙමාපියන්ට. සමාජේ පවුල් ඉස්සරහා කියනවා. නෑ එයා වැඩ කරන්නේ නෑනේ. එයා ඉතින් බඩ පිස්සනේ. එයා එච්චර කියන ඇහිලා තියෙනවද ඔයාලට එහෙම? මට ඇහිලා තියෙනවා එහෙම දේවල්. එයා පවුලේ බාලයානේ. එයා ඉතින් එයාගේ ගේම ඔහොම මෙහෙම ගහගෙන යයි නේ. ලොක්කා එහෙම නෙමෙයි. ඉතින් ලොක්කා වැඩ කරනවනේ. එයාට අපි උදව් කරන්න ඕනේ. එයා ඉගෙන ගන්න දක්ෂයානේ. මේ මට ඇහුණු කතන්දර. මගේ අත්දැකීමුත් එක්ක. එහෙම වුණාම හරි පව්. ඒතර අර මෙයාට මාර වෙහෙසක් දරන්න වෙන උඩට එන්න. එයා හරි වෙහෙසක් දරාගෙන ගොඩක් පවුල් වල බලන්න ඔය පවුලේ දෙවෙනියා තුන්වෙනියා තමයි තැනක ඉන්නේ. දැකලා තියෙනවද ඔයගොල්ලෝ ඒක? පවුලේ වැඩිමහල් ටික මේ බිම දානවා නෙමෙයි මං මේ. ඒකට හේතුව පවුලේ වැඩිමහල් හැම වෙලේම සර්වයිව් වෙන්න බලනවා. මේ බැඳලා ගිහිල්ලත්. අම්මලා දෙන්න ඕනේ කියලා හිතනවා. ඒ කියන්නේ අම්මලාගේ වගකීමක් වගේ එයා හිතනවා. හොඳ නැද්ද? නැත්නම් අනිත් සහෝදරයෝ එයාට කරන්න ඕනේ කියලා එයා හිතනවා. දැන් හොඳට ඉන්න පාලි සහෝදරයා වැඩිමට කර, ඒ කියන්නේ ඒගොල්ලන්ගේ මෙන්ටැලිටි එක එහෙම හැදිලා තියෙන. හැදෙන්න හේතුව මොකද? දෙමව්පියෝ කරන වෙනස. කවනවා පොවන එයාට අත්දැකීම් ගන්න චාන්ස් දෙක දෙන්නේ නෑ. ඒක නිසා මෙයාට තැයිලා පොඩි වෙලා හොඳට පුරුදුයි. එයා ලොකු ගේමක් ගහගෙන ගහගෙන යනවා. ඒක නිසා පුළුවන් මට්ටමට අර මෙයාට දෙන ටිකම ඒ එක මට්ටමකටම දෙන්න. මෙයා පොඩි කියලා මෙයාව අතාරින්න නැතුව ඒ ටික එයාටත් දෙන්න. ඒතර මේ තුන් දෙනාටම එක හා සමාන සැලකිලි ලැබෙන, එක හා සමාන දුරකට එයාලා යන්න පුළුවන්. ඒතර මෙයාලගේ අතර බලපෑම් නෑ. ගොඩාක් පවුල් වල සහෝදරයෝ අතර එකමුතුකම හරි අඩුයිනේ. ඒ අඩු වෙන්න හේතුව දෙන ආදරේ වෙනස් වෙනවා. අර මේ රාජගුප්ත කියලා කෙනෙක් ඉන්නවා නේද? අර වීඩියෝස් කරන්නේ. එයා හරි ලස්සන ළමයි ගොඩක් කියන පවුල මම හතර පහ දෙනෙක් හරි ලස්සනට ඒ පවුල හැන්ඩල් කරනවා ඒගොල්ලෝ. නිකන් ඒ වීඩියෝස් බලන්න හරිම ලස්සනයි. දැන් පුංචිම දරුවෙක් නම් ලොකු දුවක් පුතා මම ඒ ලෙවල් දුක ඒටත් වඩා වැඩි ඇති. මං හරි අර අරයව බලා ගන්න හරිම ලස්සනට ඒ පවුල ඒගොල්ලෝ හැන්ඩල් කරනවා. රාජීව් රාජගුප්ත නේද? ඔව්. අර මේ හරි ලස්සන. ඒ කියන්නේ ඒක හරිම ලස්සනට ඒගොල්ලෝ ඒ පවුල හැන්ඩල් කරන බැරි කමක් නෑ. ඒ කියන්නේ කරන්න පුළුවන්. ටයිම් එක වෙන් කරගන්න. දවසේ ප්ලෑන් කරගන්න කොහොමද වැඩ කරන්න කියන එකට ළමයි වෙනුවෙන් අනිවාර්යයෙන්ම දවසේ කාලයක් ඔයගොල්ලෝ වෙන් කරගන්න ඕනේ. ඒක අර ඉස්සර කරන කෑම මේසෙ කියලා. කෑම මේසෙ ප්‍රශ්න කතා කරගන්න එහෙම නෙවෙයි. අර වෙන වෙලාවක්. කන වෙලාව හරි කමක් නෑ. ළඟට අරගෙන ආ මොකද වුනේ? ආ කොහොමද අද මොකද කරේ? එහෙම වුණාම ඔයාලට අනවශ්‍ය ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙන්නේ නැහැ. 6න් 7න් උඩට ගියාම අර අනවශ්‍ය ප්‍රශ්න කියනවනේ අපි විරුද්ධ ලිංගිකව ආකර්ෂණය වෙනවා. එකම ලිංගිකව ආකර්ෂණ දැන් කලින් ඒකත් දැන් ඉස්සර අපි කියන්නේ විරුද්ධ ලිංගික දැන් එකම ලිංගික ආකර්ෂණ. දැන් ඔය ප්‍රශ්න තමයි. ඒ හින්දා එයාට ඒවා කතා කරන්න කියලා දෙන්න. මෙහෙම ප්‍රශ්න තියෙනවා පුතේ. ඒ ඔක්කොම සුහදව කතා කරලා ලැජ්ජා වෙන්න එපා. ලැජ්ජා වෙන්න වෙන්නේ අපිට අපිව කතා නොකර ඉන්න තාක්කල් සමාජයට ගිහිල්ලා එයාට ප්‍රශ්නයක් වුණොත් අන්න එතන අපි ලැජ්ජා වෙන්න වෙනවා. අපි ඒගොල්ලොත් එක්ක කතා කරනවා කියන එක ලැජ්ජාවක් නෙවෙයි ඇත්තටම. කියව දිය යුතු දේවල් කියලා දෙන්න. පුංචි කාලේ අවුරුදු 7 මෙයාලා ග්‍රේඩ් 4 වගේ වෙනකොට දුවලට කියලා දෙන්න. ජීවිතේ යම්කිසි චේන්ජ් එකක් වෙයි ඔයාගේ ලයිෆ් එකේ. ඒක අම්මව දැනුවත් කරන්න. ඒක වුණාට පස්සේ එයාට කියන්නේ පුතේ මෙහෙම ඔයා පරිස්සම් වෙන්න. ඒ හැමදේම කියලා දෙන්න. එතකොට හරි හරි එයා හරි දැනුවත් වෙන සමාජයට ගැටෙන්න. එතකොට එයාට අනතුරු වෙන ප්‍රමාණය අඩුයි. දෙයක් වෙන්න ආවත් ඔයාට පටස් ගාලා ඇවිදින් අම්මේ මෙහෙම දෙයක් වුණා කියනවා. එතකොට ඒ සංනිවේදනය තියාගන්න. ඒක හරිම වටිනවා. මේකත් මං පොඩ්ඩකට දැම්මා අපේ අධ්‍යාපන ක්‍රමය. අපේ පවුලෙත් මේකම තමයි. පළවෙනියා හොඳට ඉගෙන ගත්තොත් දෙවෙනියා ඉගෙන ගත්තේ නැත්තම් කියනවා අයියා වගේ නෙමෙයි ඔයා, අක්කා වගේ නෙමෙයි ඔයා කියලා. ඒ එක එක බබාලාගේ පොටෙන්ෂල් එක වෙනස්. එයාලගේ හැකියාව වෙනස්, දක්ෂතා වෙනස්. හැමෝටම බයෝ මැත්ස් කරලා ඩොක්ටර්ස්ලා ඉන්ජිනියර්ස්ලා වෙන්න බැරුව ඇති. වෙන්න බැහැනේ. ඒතර ලෙඩ්ඩු ටිකක් නැති වෙනවනේ. ඒක නිසා පවුලක ළමයි දෙතුන් දෙනෙක් නේ, ඒ දෙතුන් දෙනාගේ අදහස් වෙනස්, ඉගෙනීම් හැකියාව වෙනස්. ඒතකොට ඒක තේරුම් කරගන්න. තේරුම් කරගෙන කොයි දරුවවවත් අර වට්ටන්න එපා මානසිකව. හැමෝටම එක ඉගෙන ගන්න බැරි නම් එයාට පුළුවන් වෙන හැකියාවක් තියෙනවා. අපි ඒක හොයා ගන්න ඕනේ. අපි ඒක හොයාගත්ත ගමන් දරුවා අරට වඩා හොඳට ඉගෙන ගන්න. ඉගෙනීම කියන්නේ ජීවිතේ එක නෙමෙයි. ඒක එක දෙයක් පමණයි. අධ්‍යාපනය ඕන දැනුම ලබා ගන්න. ඒක අපි භාවිතා කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. අපිට ඒක ඇප්ලයි කරන්න අපේ ජීවිතවලට. එහෙම නැතුව ගන්න අධ්‍යාපනය වැඩක් නෑ. එතකොට දැන් අපි කරන්නේ මොකද? ෆයිල් එකක මේ ඩිප්ලෝමා එක තියෙනවා, බැචලර් එක තියෙනවා, මාස්ටර් එක තියෙනවා, PhD එක තියෙනවා. හැබැයි ජීවිතේ කිසිම දෙයක් නෑ. අත්පත් කරගත්ත කිසිම දෙයක්. අරවත් එක්ක අපි සහකම්පනය හදාගෙන ගමන ගෙනියන්න ළමයි පුරුදු කරමු අපි. හරිම ලේසියෙන් ගමන යන්න පුළුවනි. මේක අද අපි තේරුම් කර අපේ දරුවන්ගේ අර අපිට අහපු හැරිලා ඔහම අපි දිහා බලන දරුවා හදාගන්න එපා. මූණ අමුතු කරගෙන. ඒක නිසා චුට්ටක් අපි හිතලා මේ ගමන ගෙනියමු. ගෙනියන්න අපි දෙගොල්ලෝ මහන්සි වෙමු. අයින්ස්ටයින් එකපාරක කියලා තියෙනවලු එයා ඉපදිලා ආයෙ ඇවිදිලා කියලා. ඒ කියන්නේ නිකන් අර මීම් එකකට නිකන් කොමඩි එකට කියලා තියෙනවලු අහපව මම අර ටික ඔක්කොම ඉගෙන ගන්න වෙනවනේ කියලා. මමම හොයපුවා අහපව මටම ඉගෙන ගන්න වෙනවනේ කිය කී බැනවල. ඉතින් ඒක තමයි අර කියන්නේ අපි ඉගෙන ගත්ත ලෙවල් එකක් තියෙනවා. අපි ඊට පස්සේ ඒ ලෙවල් එකට වඩා දරුවෝ ගෙනියන්න මහන්සි ගන්නවා. එහෙම තියෙනවනේ අපි ඒක නිසා.. හැම බබාටම දැන් මම දන්නේ නැහැ ඔයාලගේ බබාලගේ මොනවද ප්‍රශ්නේ කියලා නේද? ඔයගොල්ලෝ නෑ ඇනලයිස් කරගන්න මේ අපේ දුවගේ අපේ පුතාගේ ලොකු දුවගේ මේ ටිකක් එයාලා කැමති දේවල්. එතකොට ඔයාලට ඒ බබා පොඩ්ඩක් ඔයා මොනිටර් කරගත්තා නම් එයා මොන පැත්තට කැමති ඇතිද? එයාට මොන දේවල් කරන්න ආස ඇද්ද කියන එක ඔයාලට පොඩ්ඩක් හිතන්න ටයිම් එක හදාගන්න. ඊට පස්සේ එයාට මොන දක්ෂතා තියෙද? එහෙනම් මෙයාට අපි උදව් කරන්න මේ තැනට යන්න. දැන් මගේ පොඩි දුව හරිම ආස උයන්න. එයා පුදුම විදිහට උයන්න කැමති. උයන්න හරිම ආස. ඊට පස්සේ මං එයා වෙනම අවන් එකක් කේක් බඩු ඔක්කොම ගත්තා. දැන් YouTube දදා වැඩ දැන් මේ පාර ඕ ලෙවල් එයා මොන මොන හරි එයා හදනවා. ගැන හදනවා. ඉතින් මං හිතන්නේ එයාට සමහරට ඒ පැත්තෙන් ඒ ෆීල්ඩ් එක එයා හදාගෙනත් ඒ පැත්ත වෙන්න ඇති. පුදුම විදිහට එයාට කෑම හදන්න. ඒ කියන්නේ එක වීඩියෝ එකක් බලන්න විතරයි ඕනේ. ඊළඟ දවසේ එයා හදලා ඉවරයි. හදනවා. ඒක එයාලා ගෙන මොන හැකියාවක්. දැන් අපි හිතන්නේ දැන් චෙෆ් කෙනෙක් වෙයිද අපි දන්නේ නෑ. ඔය චෙෆ් කියන්නේ උයන වැඩේ මොන ලැජ්ජ නැති වැඩක්ද? අපිට එහෙම කියන්න පුළුවන්ද? ඒක එයාගේ හැකියාව. අපි ඒ හැකියාව එයා වෙන හොඳ ඒක කෝස් එකකට ෆලෝ අප් කරලා එහෙම දැම්ම නම් එහෙම අනික අර හොඳට ෆොටෝ ගන්න පුළුවන්. මං මගේ FB හැම ෆොටෝ එකකම හිමිකාරත්වය එයාගේ තියෙන්නේ. මම නිකන් ඒ කියන්නේ මම කියලා එකක්වත් මේ එහෙම නෙමෙයි. මම ඔය මොකක් හරි ඉන්න ඉතින් මං කියලා ඔහොම ඉන්න විදියට මේක දාලා මම මෙහෙම ඉන්න එක තියෙන ඔය ඔයා ගන්න ඒවා. ඉතින් හරිම ලස්සන ඒ ෆොටෝස්. ඒ කියන්නේ එයාට හොඳ ඇහැක් තියෙන. ඒ කියන්නේ යමක් දැකීමේ හොඳ ඇහැක්. ඒක හැමෝටම පිහිටන්නේ නෑනේ. කැමරාමන් කෙනෙක් කියන එක ඒක හැමෝටම පිහිටන්නේ. නමුත් අපි තේරුම් කරගත්තා නම් මෙන්න මෙහෙම දෙයක්ත් තියෙනවා. එහෙනම් මේ ටික ඔක්කොම එකතු කරලා අපි තව තැනකට ගෙනියන්න අපිට පුළුවන් කියන තැන. අන්න ඒකට අපි දෙමාපියෝ විදිහට අපි චුට්ටක් ඔළුව කල්පනා කරමු මේ දරුවගේ මොනවාද තියෙන හැකියාවට එයාව උඩට තියන්න. එයා නටන්න ආසයි නම් අපි එයා බයෝ සයන්ස් කරන්න මැත්ස් කරන්න කියලා දාලා හිර කරා මොකද වෙන්නේ? එයා කරන්නේ අර ආසාවෙන් එපා වෙලා. එතකොට එයාගේ අර උපරිම දායකත්වය ඒකට දක්වන්න නෑ. හැබැයි කැමති දෙන එයා ලස්සනට නටලා කරා. එතකොට තව දෙයක් එයා ඒකත් එක්ක එකතු කරගන්න. ඒක නිසා හරි පාත් එක තමයි අපිටත් ජීවිතේ වැරදිලා ඇති. ඒතර ඔයාලටත් එහෙම වෙලා ඇතිනේ. අම්මා කැමති දේ තමයි කරන්න ඕනේ. අන්තිමට වෙන මොකක් හරි කරන්නේ. මටත් එහෙම තමයි. එහෙනම් ආස වුණා බයෝ සයන්ස් කරන්න. ඉගෙන ගත්තා. ඉගෙන ගත්ත එක හරි වටිනවා අත්දැකීම් ලබා ගන්න. ඉතින් දැන් වෙනම අංශයක දැන් කරන වැඩ කරන. එහෙම යනවා ඉතින්. දැන් අපි අත්දැකීම් තියෙන නිසා අපිට දරුවෝ හරි මාර්ගයට ඉක්මනට ඉක්ම යොමු කරගෙන යන්න පුළුවන්. ඒ නිසා ඒක චුට්ටක් අපි මේව කරමු. මේකත් අර බැම්බු ට්‍රී එකක් තියෙනවලු චීනයේ. අහලත් ඇති ඔයගොල්ලෝ මේ කතාව. මේ බැම්බු ට්‍රී එක අවුරුදු 4ක් යනවලු. අවුරුදු 4ක් වෙනකම් මෙයා කිසිම දෙයක් පේන්නේ නෑ. අපේ පුංචි එකා වගේ තමයි. දැන් එයා පොඩි එයාට මුකුත් තේරෙන්නේ නෑ කියලා අපි අතෑරලා දැම්මොත් හරියට මේ බැම්බු ගහේ මේ උඩ එක දැල්ලක්වත් එක කොළයක්වත් නැහැ අවුරුදු 4ක් යනකම්. හැබැයි මේ චීනයේ අය මේකට වතුර දාලා පොහොර දාලා වඩේ. පොළොව ඇතුළ අපිට පේන්නේ නෑනේ. අපිට පොඩි එක්කෙනාවත් එහෙම පේන්නේ නෑ. ඇඟපත හැදෙනවා පේනවා අපිට. හැබැයි එයාගේ මොලේ කොතෙක් වර්ධනය වෙලාද එයාගේ හැකියාව අපිට පේන්නේ නෑනේ. සමහරට එයාට ඇස් දෙක හරියට පේන්නේ නැත්නම් ඔක දැනගන්න වෙලාවකට ඉස්කෝලේ ගියාට පස්සේ ඉස්කෝලේ ටීචර් කියනවා ඇති මේ මෙයාගේ පොඩ්ඩක් ඇස් චෙක් කරවන්න මම අනන්ත අප්‍රමාණ කියන එක බලන්න හුස්ම නෑ එයා මේ හෝල් මේ එයාගේ හાર્ට් ඉන් ද හෝල් එකක් ඒකත් මම ග්‍රේඩ් 2 වල තමයි එයාව අල්ලගත්තේ. එයාට එක සින්දුවක් කියනකොට පස්සේ එයා ඔහොම කරනවා. නටන්නකොට ස්ටේක්ලා නටලා එයා අයින් වෙනවා. පස්සේ මට දැන් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා අපේ අර ඉස්කෝලේ එකට යන ක්ලිනික් එකෙන් මෙහෙන් එන නාරයන්පිටියෙන් එන ආවට පස්සේ මම කිව්වා ඩොක්ටර් මෙයාට මෙහෙම ප්‍රශ්න අපි මං චෙක් කරමු නිකන් ඒකට හේතුව මම ස්පෙෂල් නීඩ් කරන නිසා වෙන්නේ දැන් මට ඒක දැනෙනවා වෙන්නේ නැති. පස්සේ ඩොක්ටර් චෙක් කරලා අපි ආව මේ ඍජු දැම්මට පස්සේ එයාට හાર્ට් එකේ හෝල් එකක් බබාගේ. මුලම හම්බ වුණ නිසා ඊට පස්සේ ඒගොල්ලෝ ට්‍රීට්මන්ට් වලට ගියා. ඉතින් මහන්සි කරන්නේ නැතුව ඔහොම ගියා. එහෙම කරගෙන ගියා. මේ ඒ හවු වෙන ගුරුවරයාට ගොඩක් වෙලාවට ඇස් පේන එක, එයාගේ කන් ඇහෙන එක. ඒ ගුරුවරයා කියනකොට එයා ටීචර් ඈ ඈ කියලා දෙපාරක් අහනකොට දැන් අම්මලාට එහෙම ඇහෙන්නේ නෑනේ. මොකද මෙච්චර කතා කරනවා මේකට මං කියන එක ඇහෙන්නේ නෑ කියලා අම්මලා බයිනවා. ඌට කන ඇහෙනවද කියලා අහන්නේ නැහැ. වෙලාවට අහනකොට එයා මෙහෙම එනවා ඇති. මට කන් දෙකෙන් එක කන එයාගේ ඇහෙන්නේ. එහෙම තියෙනවා ප්‍රශ්න. ඒක නිසා ඒව හඳුන ගන්න බෑනේ. මේ වගේ තමයි. පොළොව ඇතුලේ මුල් ටික තියෙනවා අපිට පේරෙන නිසා අපි යාට සංවේදී වුණොත් දැන් ඒගොල්ලෝ දන්නා මේ පොළොව ඇතුලේ මුල් තියෙන එක. ඒක නිසා ඒගොල්ලෝ පොහොර දාලා අපි සංවේදී වුණොත් දරුවා ගැන අපිට හරි ලේසියෙන් එයාව මා අවුරුදු 4ක් ගිහිල්ලා මාස 6ක් එනකොට මෙන්න චූටිවට අතුපතු දාලා එනවලු. අවුරුදු 4කුත් මාස 6කදී තමයිලු චුට්ටක් දැල්ලක් දෙකක් එන්නේ. හැබැයි ඉතුරු මාස 6 කියන්නේ අවුරුදු 5 වෙනකොට ඉතුරු මාස 6 දරන්න බැරි තරම් ලොකු ගහක් හැදෙනවලු. ඇයි හේතුව? පොළව ඇතුලේ හොඳට මුල් ටික හයි වෙලා තියෙනවා. අවසානයේ මම කියන්නේ ඔයාගේ දරුවා මෙන්න මේ වගේ හොඳ ගහක් හදා ගන්න නම්. මේ කාලේ අපි හරි ඉවසීමෙන් එයා ගැන කෙයාරින් එකෙන් අවශ්‍ය ඔක්කොම දේ දීලා අපි එයාව හදමු. අවසානයේ ලස්සන නිරෝගී බුද්ධිමත් දක්ෂ දරුවෙක් අපිට හම්බ වෙයි. මට කරන්න පුළුවන් උපරිම සහාය මං දරුවෝ වෙනුවෙන් කරන ඔයාලගේ දායකත්වය දෙන්න. කොතන හරි තැනකදී ටීචර් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා මොකද කරන්නේ අහන්න මං උදව් කරන්නම්. ඕනම අධ්‍යාපන ගැටලුවක් හරි එයාගේ සමාජ ගැටලුවක් හරි දරුවන්ගේ කතා කරන්න අනිවාර්යෙන් උදව් මම ලබලා දෙනවා. ඒ උදව්ව මං කරනවා. මොකද මේගොල්ලෝ මොන ග්‍රේඩ් එකේ හිටියත් දැන් ප්‍රශ්න එනවා දරුවන්ට. මානසික ප්‍රශ්න තියෙනවා, ගැටලු ප්‍රශ්න තියෙනවා ඕන තැනකදී කතා කරන්න උදව් ලබලා දෙනවා. මං හිතන්නේ අපි ඔතනින් ඉවර කරමු අද දවසේ. ආවට බොහොම ස්තුතියි. ඔයාලගේ කාලය දුන්නට බොහොම ස්තුතියි. ගැටලු ආවොත් කතා කරමු. කාලය අපතේ දැම්මා නම් සමා වෙන්න. මට ඔයාලත් එක්ක කියන්න ඕන වුණා දරුවෝ ගැන. මොකද ඒගොල්ලෝ සමහර අය කියනවා ටීචර් මේ අම්මට කියන්න පුළුවන් නම් මගේ මේ පන්තිය නවත්තලා දෙන්න. මේක නෙමෙයි. එන වෙන පන්තියක් කියනවා ඒක නවත්තලා දෙන්න. ටීචර් මට හරි අමාරුයි යන්න බෑ කියලා. මං කිව්වා ඉතින් පුතා ඔයා මේ පන්තියෙන් එන්නේ නැතුව ඒ පන්තියට යන්න කියලා. නෑ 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 මට මේකට එන්න ඕනේ ඒක නවත්තන්න කියන. ඉතින් මම කොහොමද අම්මට කියන්නේ? ඉතින් ඒක නිසා මෙහෙම කිව්වොත් අම්මට තේරෙන්න ඕනේ නේද? දරුවෝ සමහර දරුවෝ අකමැත්තෙන් අපි කැමති පන්තියට යවලා වැඩකුත් නැහැ. එහෙම තියෙනවා. ඒ කියන්නේ අම්මලා කැමති නේ අර ජනප්‍රියත්වයට ළමයි ගොඩාක් ඉන්න. එහෙම හිතලා යවනවනේ. ඒ අල්ලපු ගෙදර ළමයා යනවනේ. ඊට පස්සේ අර පන්ති අනිත් පන්තියේ පළවෙනි වෙන ළමයා ඒ පන්තියට යන්නේ. එතකොට ඒගොල්ලෝ දන්නේ නැහැ හොරාට ඒ ළමයා තව පන්ති දෙක තුනකට යනවයි කියන එක. ඒක නිසා අර පේන්න එහෙම කරන්න අපි අපේ දරුවව මානසිකව කායික වෙහෙසට පත් කරන්න එපා. අර මලක් ගහේ තියෙනකොට වතුර දාලා එළිය දෙන හරි ලස්සනයි. මල කඩලා පෝච්චි වල දැම්මට පස්සේ මොකද වෙන්නේ? ටික දවසෙන් ඒ මල නැති වෙන. ඒක තමයි දරුවගේ ජීවිතේ දරුවා කියන්නේ. අර හුළඟ වැදිලා, අවුව වැටිලා, අවු වැස්ස වැහැලා ඔය ඔක්කොමත් එක්ක හැදෙනකොට එයා හරි ලස්සනයි. ඒක අපිට විඳින්න පුළුවන්. එයා හිර කරන්නේ නැතුව තිබ්බ ගමන්. ඔයාලටත් ආදරේවන්ත, රටට ආදරේවන්ත, ගුරුවරුන්ට ආදරේවන්ත සහෝදර ඔක්කොම දරුවෙක් එනවා. නිදහස දෙන්න. නිදහස දෙන්න, නිදහස දෙන්න එයාට ආදරේ කරන්න. ඒක තමයි ඕනෙම දේ. ආදරේ කරන්න. අහන්න ඕන දෙයක් අහන්න. දැන් ගෙදරදී මම හිතන දේ ඉස්කෝලේදී මම ළමයින්ට සැර කරන්නේ නෑ, ගහන්නේ නෑ, බනින්නේ නෑ කියලා. හිතන්නේ මම දැන් බැන්නොත් බැරි වෙලා හරි ළමයෙකුට ගැහුවොත් අරවට කරොත් එයා කා ළඟට ඊට පස්සේ යන්නේ පන්තිය ඇතුලේ. මොකද ගේට්ටුව ඇතුලෙන් එයා මාව විශ්වාස කරලා ඉස්කෝලේට එන්නේ. මාව විතරක් ඉස්සර මගේ පන්තියේ ළමයි ප්‍රින්සිපල් විශ්වාස කරලා දෙන්නේ. ඩාන්සින් මිස් විශ්වාස කරලා දෙන්නේ. කාව විශ්වාස කරලා දෙන්නේ? අම්මලා. ඔයගොල්ලෝ හැමෝම අර පන්ති වාර ගුරුවරයා විශ්වාස කළානේ අර අවුරුදු 5ක් ළඟ තියපු ළමයා එක වසරේ ගේට්ටුවෙන් දාලා යනවනේ ඔයගොල්ලෝ යන්නේ. විශ්වාසය. ගුරුවරයා මත තියෙන විශ්වාසය. එතකොට අපි ඒ විශ්වාසය කෙඩුවොත් මොකද වෙන්නේ? එතකොට ළමයා ඉස්කෝලේ එන්න අකමැති වෙනවනේ. ඒතර එයා අර එක වසර දෙක වසර ගුරුවරයා හතර වසර එයා දිගටම ඔයාගේ ඔළුවේ තියෙන මේක ගුරුවරයා කියන කෙනා ගහන කෙනෙක් බයින කෙනෙක් මරාගෙන කන කෙනෙක් කියලා. ඒතර ගෙදර ඔය තත්ත්වය හිතන්නකෝ. අම්මා ගැහුවොත් දුක කියන්න කා ළඟටද යන්නේ? දැන් ගුරුවරයෙකුට දැනෙනවනේ. ඊට පස්සේ උගන් පැත්තට හැරුවේ බෝලේ මම. මාත් නරකයිනේ. ගෙදරදී ඔයාලා දරුවට ගොඩාක් ගහලා තරවටු කරොත් එයා දුක කිය කිය අඬ අඬ යන්නේ කා ගාවටද? ආච්චි සීයාත් ගෙදර නැත්තම් තාත්තත් ඒ වෙලේ වැඩට ගිහිල්ලා නම් තාත්තා රටක නම් ඉන්නේ. කියන්න කෙනෙක් නෑ. එතකොට එයා හිර කරන් ඉන්නවා ඒක හිතේ. සැර කරන් තරවටු කරන්න එපා. ඕන වෙලාවෙදි කරන්න ඒක කරන ක්‍රමයක් තියෙනවා. හොඳින් මේක මෙහෙම කරොත් මෙහෙම හේතුඵලත් එක්ක කියන්න. නිකන් දමලා ගහලා දාලා අතාරින්න එපා. කියන්න මෙහෙම ඇයි පුතේ මෙහෙම කරේ මෙහෙම කරන්න එපා. මට ගහන්න වෙයි එතකොට ඔයාට ගහන්න නැතුව කියන්න මට වචනෙන් ගහන්න මට ගහන්න වෙයි මට කේන්තියයි. අම්මා පවුනේ පුතේ අපි මානසික ඔයා නිසා කියලා හැල්ල කියන්න එපා. අපි ඒ කාලේ එහෙම අපිට කන්නත් නෑ බොන්නත් නෑ අපේ අම්මා එහෙම කරේ. එයා පොඩි අක්කගේ පුතාලා දෙන්න දුවයි ඉන්නේ. ඊට පස්සේ පටන් ගත්ත ගමන් හරි කියලා පටන් ගන්න ඉතුරු ටික එයා කියන්න. දැන් අක්කා කියනකොට වැඩක් නෑ නංගි මෙයාලට මේ කියලා පුංචි පොඩක් ඉන්න. අපි පොඩි කාලේ මෙහෙම අපි පිලාසු වැඩ කරේ කියලා අර කොල්ලෝ ටික කියාගෙන යනවා. කියන්නේ ඒක ළමයින් අපි විහිළුවක් වෙලා තියෙනනේ. එහෙම කරන්නත් එපා. අර අවශ්‍ය තැනට විතරක් මේ දැන් ඩොක්ටර් ගාවට ගියයි කියලා ලෙඩ 500ක් කියනනේ අපි ආච්චි අම්මලා ලෙඩ. හැබැයි ඩොක්ටර් දෙන්නේ එක්ක පෙන්ඩෝල් පෙත්තයි විටමින් C පෙත්තයි දීලා එන්නේ. ඇඟට නෙමෙයි මනසට තමයි බෙහෙත් ප්‍රතිකාරය අවශ්‍ය. පෙලක් ඩොක්ටර් ගාවට ගිහිල්ලා එනකොට ලෙඩේ නෑ අයට. ඇයි ඒ? අර ඒ කතා කරන වචන ටිකට අර එයාව අත ගානවට එයා වෙනුවෙන් ටයිම් එක දුන්නට තමයි මේ ලෙඩේ හොඳ වෙන්නේ. ඒ නිසා අපිත් අම්මා කියන්නේ ඩොක්ටර් කෙනෙක්, ඉංජිනේර් කෙනෙක්, හෙදෙක් ඔක්කොමනේ. ගුරුවරයාත් ඒ හා සමානවම ඉන්න. ඒ නිසා ඒ දෙන්නගේ අතින් දරුවා මිස් කරගන්න නැතුව ඔය තුන් දෙනා අතින් අම්මා තාත්තා තුන් දෙනා අතින් මිස් කරගන්න දරුවා ගෙනියමු. හරි ලස්සන ගමනක් ගෙනියන්න පුළුවන්. රාශි රබ බොහොම ස්තුතියි. Good night. ඇති නේද එහෙනම්. හරි මං චූටි වෙලාවක් ගන්නවා දෙමාපියෝ ඔයාලට මොන හරි මටත් කතා කරන්න තියෙයි නම්, කියන්නේ පොදුවේ මෙහෙම කියන්න දෙයක් තියෙනවා නම් කියන්න, පර්සනල් කතා කරන්න බැරිම කතා කරන්න. පොදුවේ දැන් මම කිව්වනේ මෙහෙම මෙහෙම කියලා. ටීචර්ත් මෙහෙම නේ කියලා එහෙම මං ගැන චෝදනා මොන හරි ඇතිනේ ඔයාලට කියන්න. ඒවත් කියන්න. එතකොට මට ඒවත් හදාගෙන මං හරි ආසයි නේද? දැන් මම පර්ෆෙක්ට් නෙමෙයි. මං කියන්නේ මම අංග සම්පූර්ණ නෑ. මම අපි අත අඩුපාඩු වැඩි අපි ඔක්කොම මිනිස්සුනේ. එතකොට මේ එහෙම තියෙනවා නම් කියන අපි මෙහෙම කරමු නේද ටීචර්, මං හරි ආසයි එහෙම අදහස් දෙනවා. එතකොට තවත් දරුවෝ ටිකක් අපිට හදන්න ඒක අපිට ලොකු පන්නරයක් එනවා. ඒ නිසා තියෙනවා නම් අදහස් ඔයාලට මේ කතා කරන්න ඕනේ. අපේ කො ඔන්ලයින් අම්මලා ටික ඉන්නව නේද? හිටියා නේද කට්ටිය? නිදි නෑනේ. කාය වල නිදි නෑ. ඉන්නවා ටීචර්. ආ ඉන්නවා කියපු එක නා කතා කරන්න කවුද ඉන්නේ? කැමරා ටික ඔන් කරන්න පුළුවන් මට්ටමේ ඉඳන් නේ. නිදි දන්නේ නෑ කට්ටිය. කවුද කතා කරන්නේ? ඉන්නවා ටීචර්. ගිත්මි අම්මට දෙන හිනා වෙලා ඉන්නනේ ගිත්මි අම්මා කතා කරන්න. ඔන්න ටීචර් මාව කරදරේ දැම්මා කියයි දැන් ඊගාවට. මොන හරි කියන්න තියෙද? නෑ. දුක හිතෙනවනේ මුකුත් කියන්න නෑ. කියන්න මොන හරි කියන්න. අපවසරපත් කරන්නේ නෑ මම. මොන හරි කාට හරි කියන්න තියෙනවා නම් කියන්න. මගේ අඩුපාඩුව ටීචර් මෙහෙම අපි කරමු. නැත්තම් මට තවත් මට දැනගන්න දෙයක්. හැමදේම කියන්න. ආ ගිත්මි අම්මේ. මොකද්ද කිව්වේ? මුකුත් කියන්න නෑ ටීචර් තමයි. මුකුත් කියන්න නෑ ටීචර් හැම දෙයක්ම ගැන කිව්වනේ. අහහ. දෙමාපිය අදහස් වටිනවා නේ අපිට ඒ වුණාට. අදහස් ටිකක් දෙමු බලන්න. ටිනුකි අම්මි කියන්න යන්නේ මොන හරි අර මට තේරෙනවා ටිනුකි අම්මිගේ මූණෙන් කො ටිනුකි අම්මි. කියන්න. ටීචර්ට ගොඩාක්ම ස්තුතියි. බබා නම් ගොඩක්ම ආසාවෙන් තමයි ක්ලාස් එකට එකතු වෙන්නේ. අනිත් ක්ලාස් වලට ජොයින් කරන්නේ නෑ. ඒ වුණාට එකකට යනවා. ඒකට වඩා මේකට ගොඩක්ම ආසාවෙන් එනවා. වැඩත් හොඳට කරගන්නවා. තිබ්බට වඩා පොඩි තත්ත්වයක් ඉහළින් ඉන්නවා. සතුටුයි ඒ ගැන. ටීචර් ඉතින් ස්තුතියි ඒ දෙයට. තව ඉස්සරහට ඔහොම කරගෙන යන්න. වෙලා මං හිතන්නේ මම මාස දෙකක් තුනක් වගේ ඇති නේද? මම එක වසරේ අන්තිම ටිකේ සහභාගී වුණා. ඊට පස්සේ ආයේ දෙක වසරේ මුලින් ඉඳලා. ඔය එක වසරේ අන්තිම කාලේ ජොයින් ඊට පස්සේ දෙක දැන් දෙකේ දෙයක් නේද? දෙකේ නේද? දැන් දෙකේ. දැන් දෙකේ ආ දෙකේ දෙකේ කියන්නේ එතකොට මේ ජනවාරි වගේ තමයි ජොයින් වෙන්නේ. ඔව් ඔව්. හරි. තව කවුද ඉන්නේ? ආ ගිත්මි තාම නිදි නැද්ද? රොමාන් ළමයි මොනවා හරි කතා කරනවද? රොමාල් අපේ කවිකාරයා, අපේ පන්තියේ සින්දු කියන පුතා. එයා පහේ දැන්. කො මේ පෙන්නන්න දේවා මට. කතා කරන රොමාල් අම්මා. කතා කරන්න ඕන නම් කතා කරන්න. අදහස් දෙන්න ඔයාලගේ. එතකොට හරි ලේසි අපිට. මම ගොඩාක් කතා කරා ඔයාලට. ජනලි අම්මේ, තිවෙන්, තව කවුද? සයහාරා ගොඩාක් අය ඉන්නවා. කියන්න කියන්න කියන්න. නිරෝෂා උදේ කුමාරි කවුද දන්නේ? සනුල් ඉන්නවා, නිපුණිකා. ඒව නම් මං දන්නේ නැති නෑ. ලිනුකි. ආ ලිනුකි ආච්චි ඉන්නවද බලන්න. ලිනුකි අම්මා හරි කතා කරමු. ලිනුකි ගැන කියන දේවල් ඇති අම්මලාට බලන්න. කෝ? නැද්ද? ලිනුකි ආච්චි අම්මිද ලොග් වෙලා ඉන්නේ? අපි දෙන්නම ඉන්නවා. අපි දෙන්නම ඉන්නවා. ආ දෙන්නගේම එක අදහසක් කියන්න එහෙනම් අපිට. ඔව් මටත් ඒ කියන්නේ ගොඩක් සතුටුයි ටීචර්. ඉතින් අපේ දුව ඉතින් ඉස්සර ඉස්කෝලේ යන ටීචර් දන්නවනේ. ඒ කියන්නේ අකුරු එහෙම හොඳට කරේ නෑ. දැන් නම් හොඳටම ක්වොලිටි කරනවා ටීචර්. අපි හරි සතුටුයි. ඇත්තටම දුර හිටියත් අපි හැමදාම කොහොම හරි සවුන්ත එක්කන් එනවා ටීචර් මම. ඒ කියන්නේ ටීචර් ගැන හරිම ආඩම්බරයි. අපිට අපේ දුව හොඳටම වැඩ කරනවා ගෙදර ඇවිල්ලත් හැමදේම කරනවා. ඒ කියන්නේ ඔව් ඒ කියන්නේ ටීචර්ගෙන් සෑහෙන දුරට අපේ දුව ඉස්සරහින් ඉන්නවා කියන අපිට හරි සතුටුයි ටීචර්. දැන් ටීචර් ක්ලාස් එකේ එනකොට අකුරු ඒ තුන වසරේ දුන අකුරු ලියන්න හරි අපහසුයි. දැන් නම් හරිම ලස්සනට අකුරු ටික පෑන් මුහුදු ලියනවා ටීචර්. දැන් ලස්සනට අකුරු අපිට හරිම සතුටුයි හැම දෙයකටම. දැන් අදත් එහෙමයි ටීචර්ගේ ඔන්ලයින් ක්ලාස් එකේ හිටියා. බොහොම ස්තුතියි. මගේ අඩුපාඩු කියන්න කිව්වම ඉතින් ඒවා කියන්න ඕනේ නෑනේ. හරි. ළමයි වැඩ කරන්න ඕනේ. වැඩ කරන්න හරි සතුටුයි අපිට ටීචර් ගැන. ඇත්තටම මම නම් ගොඩක් මේ මම ඔව් මට ඇත්තටම හොඳ තත්ත්වයක ඉන්න. ගොඩක් ස්තුතියි ටීචර්ට. හරි. ප්‍රියා විතානගේ රයිට්. පවුනේ අපි එක එක නම කියන එක හොඳ නෑ. අම්මලා නිකන් බය වෙනවනේ එතකොට. සනුතිගේ අම්මා හිටියද? සනුති අම්මා? සනුති අම්මා කියන්නේ මගේ දැන් පන්ති යන බබෙක් නේ. හරි කතා කරන් බලන්න. සනුති අම්මා මොනාද කියන්න ඕනේද? සනුති මගේ ඉස්කෝලේ හිටිය බබෙක්. මෙයා දැන් ඉන්නේ ග්‍රේඩ් 5 ද කොහෙද? දැන් ක්ලාස් එන්නේ නෑ. එකේ දෙකේ මං කරේ ඉස්කෝලේ ඊට පස්සේ. ඔව්. ටීචර්. ඔව් සනුති අම්මා ඉන්නවා. ආ නෑ සනුති අහගෙන හිටියා ඉඳ කියලා ලබන සතියේ ඉඳන් පන්ති එනවලු. ඔව් එහෙමද? නෑ නෑ පන්ති ගෙන්න ගන්න මං කිව්වේ නෑ. කොහොම හරි මට ඕන වැඩ කරගන්න ඒගොල්ලෝ. එක දෙක තමයි හදන්න ඕනම කාලේ යාලා. එක දෙක ඒගොල්ලෝ එයාලා හොඳටම වැඩ කරා. නෑ අර රෑ පන්ති කරන්න කැමති නෑ ටීචර් ඒක නෙවෙයි. එයාලා රෑ පන්ති කරන්න කැමති නෑ. මට දවල් පන්ති කරන්නලු. පන්ති තියෙන දවසේ එයාට බෑන්ඩ් ප්‍රැක්ටිස්. අර බෑන්ඩ් හරි ආස. මොකද ඔයා ඒක කරන්න පන්ති එන්නේ නෑ ඔය ඉස්කෝලේ ඉගෙන ගන්න බෑන්ඩ් නෑ. ඒක නිසා මං කියලා බෑන්ඩ් එකට දැම්මා. මේ නැත්නම් මං නෑ නෑ බෑන්ඩ් නවත්තලා මේකට එන්නේ මං කිව්වා නෑ බෑන්ඩ් කරන්න. ඒක බෑන්ඩ් එක හරි ආසයි. ඒක එන්ජොයි කරන අය ඒකෙන්. මං කියන්නේ මොනවාද ටීචර් බෑන්ඩ් දෙකම එකට දාලා මට මොනවාද කියලා. මං කිව්වා ෆස්ට් ඒක තෝරගන්න ඉස්කෝලේ කොහොමද ඉගෙන ගන්නවනේ. ඒ දැන් පේපර් ක්ලාස් එක තියෙන්නේ ග්‍රේඩ් 5 නෑනේ. ඒක තමයි එයාට ඊළඟ ප්‍රශ්නේ. හරි. ඕකේ එහෙනම් ලබන සතිය ඔයාලට එක්ස්ට්‍රා ක්ලාස් දාලා තියෙනවා. එක දවසයි. ග්‍රුප් එකට දාලා ඇති සවුන්දයි අඟහරුවාදයි දවස් දෙකෙන් එක දවසක් පැය 3ක් ඇත්තේ. ග්‍රේඩ් 1 පැය 2යි, ග්‍රේඩ් 2 පැය 2යි, ග්‍රේඩ් 3 පැය 3යි. 4 5 තියෙන්නේ අඟහරුවාදා සවුන්දා තියෙන 1 2 3. අර මම ලෙඩ වෙලා මොන හරි වෙලා මුලදී ක්ලාස් එකක් දෙකක් කෙරුණේ නෑ. ඒක නිසා තමයි එක දාන්නේ නැත්තම් මම එක්ස්ට්‍රා ක්ලාස් දාන්නේ නෑ. ග්‍රේඩ් 5 දැම්මත් අනිත් දාන්නේ නෑ. මම ලෙඩ වෙලා ස්පෝර්ට් මීට් මොන හරි නිසා මම මේ අවුරුද්දේ ක්ලාස් මාසේ ක්ලාස් වැඩියෙන් හැම ග්‍රේඩ් එකම ග්‍රේඩ් දෙකක වගේ ක්ලාස් කට් වුණා. දැන් අනිත් ග්‍රේඩ් වල අර කරන දුක වෙනවා ටීචර් කරේ නෑ. ඒක නිසා දැන් පන්ති පහටම දැන් හැමෝටම පොදුවේ දෙන්න ඕනේ නෑ අපි හැමදේම. නිසා පොදුවේ එකත් කරා මේ එපමණයි. පහේ විශේෂයෙන්ම පන්ති මෙන්න මේ ටික සැලකිලිමත් වෙන්න. බබාලා හැමදාම පන්ති එවන්න. එන්න බැරි වුණොත් LMS එක රෙකෝඩින් එක තියෙනවා. ඒක බලන්න. බලලා කරවලා එවන්න. මොකද විශේෂයෙන් පහ වසර ගන්න පේපර් ක්ලාස් එකේ නම් එක දවසක ගැටලු ගානේ කරන්නේ අපි. එතකොට ඒක නැතුව ද ඊළඟ දවසේ කරන්න බෑ. ඊළඟ රැයෙන් කරන්න බෑ. එතකොට ඒක නිසා අර ඒ බල්ක් එක කරවලා එවන්න. එතකොට ලේසි තියරි ආවත් ටික මොකද වීඩියෝස් පෙන්නන අපි ගොඩක් කතා කරා. එතකොට ඒවා ආයේ කරෙන්නේ නෑ නේ. ඒ නිසා පහසුකම තියෙන රෙකෝඩින් එක තියෙන නිසා LMS recording පෙන්නලා ඒ ටික කරවන්න. වෙලාවට පන්ති ෆීස් ගෙවන්න කියලා මම කියන්නේ. වෙලාවට රෙකෝඩින් බලලා වෙලාවට පන්තියට එවන්න. ඒක තමයි මම කියන්නේ. එතකොට ළමයා පොත මගේ ඇරෙන්නේ නැහැ. හරි. එපමණයි. එහෙනම් හැමෝටම good night, good night, good night. Bye Githmi. හරි. ආයුබෝවන්. තෙරුවන් සරණයි. ආයුබෝවන් ටීචර්. ඒ මේක පේරන්ට්ස් මීටින් එකක්. බයි බයි තෙරුවන් සරණයි. කෝ කට්ටිය දැන්? සෙල්ලම්. Good night teacher. Good night. Romal. Bye. Bye darling. Teacher. ඔව් මම අල්ලගන්න හිටියේ චුට්ටකින්. කට්ටි වයින්නවා වැඩි. ඔන්ලයින් තිබ්බොත් කොහොමද වැඩ කරන්නේ නෑ යා. ටීචර්. ඔව් තනුති අම්මේ. අර මං ගානක් එව්වේ ටීචර් ඒක මේ අර පොඩ අර මං ගානක් එව්වේ කොහොමද හදන්නේ කියලා අහලා මතකද? ආ මං බලන්නම්. ඒ මොකක් කරේ එවලා තිබුණාද? ඔව් ටීචර් පොඩ්ඩක් බලන්න. ආ මං බලන්නම්.. හරි ටීචර්. ඕකේ. හරි. Good night. Good night තෙරුවන් සරණයි. Good night තෙරුවන් සරණයි. එහෙනම් මං කට් කරනවා. Bye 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 bye.